ධම්මානුපස්සන එන්න ධර්මය දකින්න අවබෝධ කරගන්න. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. හැම දිනාටම තෙරුවන් සරණයි. සදැහැති වාසනාවන්ත පින්වත්නි, සිරිත් පරිදි බෞද්ධ ආරෝප වාහිනිය ඔබ වෙත තිලින කරනු ලබන ධම්මානුපස්සනා ධර්ම සාකච්ඡාව සමගිනුයි අපි මෙලෙසින් එක්වන්නේ. මේ සාකච්ඡාව සමගින් දිගින් දිගටම සම්බන්ධ වී සිටින ඔබ මේ වෙනකොට දන්නවා අපි මේ දවස්වල සාකච්ඡා කරන්නේ දීඝනිකායේ දසුත්තර සූත්‍රයේහි සඳහන් වෙන ධර්මකාරණාවන් බව. මේ වෙනකොට අපි ධර්මකාරණා 10ක් ධර්මකාරණා 10ක් ඒ වගේම සාකච්ඡා කරලා තියෙනවා. දැන් මේ දවස්වල අපි සාකච්ඡා කරන්නේ ධර්මකාරණා 3 සඳහන් කොටස. ඉතින් අද අපිට සාකච්ඡා කරන්න නියමිතව තියෙන්නේ හාන භාගීය ධර්මයන් පිළිබඳව. හාන භාගීය ධර්ම 3ක් තියෙනවා. අන්නේ ධර්ම මොනවද? හාන භාගීය කියන්නේ ඇයි? ඒවා අපේ ජීවිතයට බලපාන්නේ කවර ආකාරයකින්ද කියන කාරණාව තමයි අද දවසේදී අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. සිරිත් පරිදි ඔබ කෙරෙහි අප කෙරෙහි අනුකම්පාවෙන් මේ සාකච්ඡාව සුපෝෂණය කිරීම සඳහා වැඩම කර සිටිනවා තලවතුගොඩ ශ්‍රී ඥානාරාම භාවනා මධ්‍යස්ථානාධිපති, ඩුබායිහි ශ්‍රී ලංකාරාම බෞද්ධ මධ්‍යස්ථානාධිපති, මොරගහහින ආරණ්‍ය සේනාසනාධිපති, ත්‍රිපිටකාචාර්ය, අභිධර්ම විශාරද, කර්මස්ථානාචාර්ය අපේ කල්යාණ මිත්‍ර අතිපූජනීය මිරහවත්තේ පඤ්ඤාසිරි මාහිම්පාණන් වහන්සේ. අපි හාමුදුරුවෝ ඊටාම ගෞරවයෙන් පාද නමස්කාර පූර්වකව පිළිගන්නවා. අපි හාමුදුරනේ මේ දවස්වල ඉන්ධන පහසුකම් බොහොම හිඟ කාලයක බොහොම හිතයිශී සදහැ සම්පන්න දායක මහත්මයෙකුගේ ආධාර උපකාර ඇතිව අපි දෙනම වහන්සේම බෞද්ධ නාලිකාව වෙතට වැඩම කරන්නට යෙදුණා. ඉතින් අද මේ සාකච්ඡාව සඳහා සදැහැති දායකත්වය දරා කටයුතු කරන්නේ ගම්පහ ඉහළ ඉඹුල්ගොඩ මුදිත නිවසේ පදිංචි ප්‍රේමනාත් හතරසිංහ මහත්මයා, ප්‍රේම සන්ධ්‍යා හතරසිංහ මහත්මිය සහ ඕෂධි ආර්යවංශ මහත්මනිය. ප්‍රේමනීය පවුලක් ප්‍රේමනාත් සහ ප්‍රේම සන්ධ්‍යා දෙපළ සම්බන්ධ වෙලා මේ පින්කම මෙලෙසින් සිද්ධ කරනවා. විශේෂයෙන්ම ප්‍රේම සන්ධ්‍යා මහත්මනීගේ මියගිය දෙමාපියන් වැඩිමහල් සොහොයුරා, වැඩිමහල් සොහොයුරිය ඇතුළු ඥාති දියණියට පින් අනුමෝදන් කරන්න. ඒ වගේම නිහාල් ප්‍රේමනාත් මහත්මයාගේ මියගේ මෑණියන්ට පින් අනුමෝදන් කරන්න. ඕෂධි ආර්යවංශ මහත්මනීගේ මියගේ මිත්තනියන් දෙපළ සහ මුත්තණුවන් දෙපළ ඇතුළු සියලු සංසාරගත මියගේ ඥාතීන්ට පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම පවුලේ සමාජිකයන්ට හා ජීවත්ව සිටින සියලු ඥාතීන්ට නිදුක් නිරෝගී සුව ආයුවර්ණ සැප බල ප්‍රඥාවන් ප්‍රාර්ථනා කරනවා. මනුග හතුරුසිංහ පුතණුවන්ගේ අධ්‍යාපන කටයුතු ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා, ඒ පුතණුවන් නිරෝගී වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ධර්ම සාකච්ඡාව මෙහෙවන ස්වාමින් වහන්සේලා දෙපළට, ඒ වගේම බෞද්ධ කාර්ය මණ්ඩලයේ හැම දිනාටම ආශිර්වාද කරනවා, සෙත් ප්‍රාර්ථනා කරනවා. දායකත්වයේ දරා කටයුතු කරන පින්වතුන්ගේ ඒ සිතැඟි සිතුම් පැතුම් ප්‍රාර්ථනා බලාපොරොත්තු සියල්ල එලෙසින්ම ඉෂ්ට වේවා කියලා අපි පළමුවෙන්ම ප්‍රාර්ථනා කර සිටිනවා. අපි හඳුනන්නේ අපි අද සාකච්ඡා කරන්නේ මූලිකව හාන භාගීය ධර්ම පිළිබඳව. හාන භාගීය ධර්ම 3ක් තියෙනවා. ඇයි අපි හඳුනන්නේ මේ ධර්මතා තුනට හාන භාගීය කියන වචනය අපි පාවිච්චි කරන්නේ?
ඒ හාන භාගීය ධර්ම හැටියට සඳහන් කරන ධර්මතා මොනවද කියන එක අපි ඉස්සෙල්ලාම අවධාරණය කරගමු. තෙරුවන් සරණයි. අපගේ කල්යාණ මිත්‍ර ගෞරවනීය තලල්ලේ චන්දකිත්ති ස්වාමීන් වහන්සේ පින්වත් ස්වාමීන් වහන්සේ සිහිපත් කළ පරිදිම අද දසුත්තර සූත්‍රයේ ධර්ම කාරණා 3ක් සම්බන්ධ වන ඒ කාරණා තමයි අද අපි ඇත්තටම සාකච්ඡා කරන්නේ. ඉතින් ස්වාමීන් වහන්සේ හාන භාගිය කියලා කියන්නේ පරිහානියට හේතු වන කාරණා. ඇත්තටම මේ ලෝකයේ පරිහානියට හේතු වන කාරණා අතුරෙන් මෙහි සඳහන් වන මේ ලෝභ, ද්වේෂ, මෝහ කියන මේ කාරණා තුන තමයි ඇත්තටම ඕනම කෙනෙක් මෙලොව වශයෙන්, පරලොව වශයෙන් පුදුමාකාර පරිහානියකට ප්‍රපාතයට පහළටම ඇදලා දාන ප්‍රධාන බලවේගයක් නිසා තමයි මේ ධර්මතා තුනට හානභාගීය ධර්ම කියලා ධර්මයේ සඳහන් වෙන්නේ. එහෙම අපහානේ. එතකොට දැන් ස්වාමීන් වහන්සේ දැන් බලන්න අපි ගත්තොත් මේ ලෝභ, දෝෂ, මෝහ කියන මේ කාරණා තුන ගත්තොත් ඇත්තටම දැන් අපි මේ ලෝභයෙන් බැඳිලා ඉන්න අවස්ථාවක අපේ මරණය සිද්ධ වුණොත් අපි යම් කිසි දෙයක් ඇහෙන් දැකලා, කනෙන් අහලා, නාසයෙන් ආග්‍රහණය කරලා, දිවෙන් රස විඳලා, කයට පහස විඳලා, ඉතින් මේ විදිහේ බාහිර අරමුණක් පිළිබඳව අපි ආස්වාද ජනකව ඉන්න මොහොතක දැන් මේ ජීවිතේ මහා බැබලෙන ජීවිතයක් කියලා හිතන්න. අපි ප්‍රවිදි ජීවිතයක් වුණත් සාධාරණයි. එහෙම. එතකොට ස්වාමීන් වහන්සේ අපි කවුරු වුණත් මේ වගේ බාහිර ආරම්භණයක් කෙරෙහි ආස්වාද ජනකව ඉන්න මොහොතක ඒ පිළිබඳව මනෝලෝකයක අපි ඉන්න වෙලාවක අපේ මරණය සිද්ධ වුණොත් ධර්මයේ සඳහන් වන්නේ කෙලින්ම අපි නරකයට දුගතියට යනවා. එහෙම. එතකොට සංසිත ලෝභය පැත්තේ ඒකයි ඒ පරිහානිය අපිට කියන්නේම කරන්න බෑ. ඉතින් ඒ වගේ තැනකට වැටුණාට පස්සේ ආයෙ ඉතින් ගොඩ එනවා කියන එක ලෙහෙති වැඩකුත් නෙවෙයි. ඒ කියන්නේ අපි හන්නේ දැන් දුගතියේ උපදින එකමද හානිය කියලා කියන්නේ පරිහානිය කියන්නේ. එහෙම නැත්නම් ජීවත් වෙලා ඉන්න කාලය ගත්තොත් මේ ලෝභය මුල් කරගෙන එහෙම පරිහානියක් වෙන්නේ නැද්ද? ඇත්තටම ස්වාමීන් වහන්සේ දැන් මේ කාරණා තුනෙන්ම අපිට ප්‍රධානම දැන් අපිට ලොකුම ප්‍රශ්නේ තමයි මම කතා කරේ. ඇත්තටම දැන් මෙලෝ වශයෙන් ගත්තොත් ඇත්තටම අනිවාර්යයෙන්ම පරිහානියක්ම සිද්ධ වෙනවා. අපෙන් දැන් මේ කෙනෙක් තර්ක කරන්න පුළුවන් මෙහෙම. දැන් දියුණු වෙන්න නම් භෞතික වශයෙන් ලෝභයක් තියෙන්න ඕන. අපිට දැන් උදාහරණයකට ගත්තොත් අපි හන ගෙයක් හදන්න ආසාවක් නැති කෙනෙකුට ඒකට ගේකට තණ්හාවක් නැති කෙනෙකුට ගෙයක් හදාගන්න හිතෙයිද? ඊට පස්සේ යා මුදල් උපයයිද? ඊළඟට ඒකට අවශ්‍ය කරන ධනය යොදවයිද? ඊළඟට ඔය ආදී වශයෙන් භෞතික දියුණුවයි සම්මත දේවල් වලදී අපි හඳුරන්නේ කොහොමද ඒක අපි ගලපගන්නේ? ඔව් ඇත්තටම ස්වාමීන් වහන්සේ දැන් ආශාව සහ අවශ්‍යතාවය කියලා දෙකක් තියෙනවනේ අපි යන්නේ. පැහැදිලි. අන්න ඒ දෙක කොහොමද අපි ඔව් දැන් ඇත්තටම දැන් වංශයෙන් බලනකොට සංස දැන් මේ ආර්ථික උපාදනය පිළිබඳව තථාගතයන් වහන්සේ දැන් ව්‍යග්ගපජ්ජ සූත්‍රයේදී අර උත්තාන සම්පදාව තීක ඇතුලේ තියෙන කාරණා එක ගත්තාම දක්ෂකම, කම්මැලි නැතිකම, පරීක්ෂණ කිරීම, මනා කලමනාකාරීත්වය ඊළඟට දැන් ඒ පළවෙනි කාරණේ දැන් දෙවෙනි කාරණේ ගත්තාම තමන්ට ලැබිච්ච පරම්පරාවෙන් ලැබිච්ච දේ, තමන් දුක් මහන්සියෙන් හම්බ කරගත්ත දේ රැක ගන්න දැනගන්න ඕන කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඒකට කෙනෙකුට ඒක දකින්න පුළුවන් තථාගතයන් වහන්සේ මේ ලෝභ කරන්න උගන්වනවා කියලා. එහෙමයි. නමුත් ස්වාමීන් වහන්සේ මෙතනදී මේක කාරණා දෙකක්. එහෙමයි. මොකද දැන් මේ අපි ඒක තමයි මම අර වචන දෙකක් මතක් කරලා පෑනේ ආශාව සහ අවශ්‍යතාවය. දැන් කෑමක් ගත්තොත් බත් පිඟානක් බෙදා ගත්තොත් කෙනෙක් ආශාවට කන්නත් පුළුවන්, අවශ්‍යතාවයට කන්නත් පුළුවන්. අපිට ඇත්තටම දැන් පැවිද්දන් හැටියට අපිට විශේෂයෙන්ම සංස දැන් ඔය ප්‍රත්‍යක්ෂාවෙන් උගන්වන්නෙත් ඒකනේ. එහෙමයි. දැන් අපිට මේ සිවුර දැන් අපි ගිහි කෙනෙක් පාවිච්චි කරන්න පුළුවන් ලස්සනට ඊළඟට විලාසිතාවක් හැටියට. නමුත් දැන් පැවිද්දාට සිවුර පාවිච්චි කරන්න තියෙන අවශ්‍යතාවයට. එහෙමයි. මැසි මදුරුවන්ගෙන් වැස්සින් පින්නෙන්
සහ ලැජ්ජා ඇති තැන් වසා ගන්න තමයි පැවිද්දා සිවුරු පාවිච්චි කරන්නේ. කෑම වුණත් ස්වාමීන් වහන්සේ දැන් ස්වාමීන් වහන්සේ වචන දෙක ඉතා හොඳට ගැලපෙන මොකද අවශ්‍යතාවය. දැන් අපිට දැන් මේ ශරීරය පවත්තන්න එපේ අපි මහානදම් පුරන්න. එහෙමයි. එතකොට ස්වාමීන් වහන්සේ අපි ආහාර ගන්නකොට ඉතින් ඇත්තට මම මේ ආහාරය වළඳන්නේ මදේ වඩන්නවත් ඇඟතර කර ගන්නවත් අඩු තැන් පුරවන්නවත් ලස්සන වෙන්නවත් වෙන කිසිම දෙයකට නෙවෙයි මගේ මේ ජීවිත යාත්‍රාව පවත්වාගෙන. අර යාව දේව ඉමස්ස කායස රිතියා යාපනාය. ඉතින් ඇත්තට මේ ශරීර කූඩුව පවත්වා ගන්න තමයි මේ. එතකොට අර මුලින් කියපු කාරණා සම්බන්ධයෙන් ආහාර අනුභව කළොත් අපි හඳුරු නිර්දේශ කරන දේ තුල තණ්හාව වැඩෙනවා කියලා. පැහැදිලිවම සංස දැන් අපි දැන් මේකෙන් ලස්සන වෙනවා මේකෙන් මහත් වෙනවා මේක මෙන්න මේ මෙහිමයි. ඉතින් ඒ විදිහට ආහාර ගන්නවා කියලා කියන්නේ දැන් පැවිද්දෙකුට නම් හරිය භයානක දෙයක්. ඒතර ඇත්තටම ගිහියෙක් වුණත් ගිහි ජීවිතයේදී ධාර්මිකව ඒ ජීවිතය ගත කරනකොට අවශ්‍යතාවය සලකලා දැන් ගයක් හැදුවත් එහෙමයි. ඊකට වාහනයක් ගත්තත් දැන් මේක මේ අන්තවාදී ධර්මයක් නෙවෙයිනේ. තථාගතයන් වහන්සේ පැහැදිලිවම දේශනා කරලා තියෙනවා මේ දැන් ඇත්තටම සංස එහෙනම් දැන් අපි විවාහ ජීවිතේ බලන්න. එහෙමයි. දැන් විවාහ ජීවිතේ ගත්තාම දැන් දෙන්නෙක් විවාහ වුණාම එතන තනිකරම ඉතින් ඔය අපි කෙලින්ම ගත්තොත් ආදරය බැඳීම් කියලා කියන්නේ ඉතින් මොන ක්‍රමයකට ගත්තත් ලෝභ චෛසිකේනේ. එහෙමයි. ලෝභය. එහෙමයි. නමුත් තථාගතයන් වහන්සේ විවාහ ජීවිතේ පවා සාර්ථක කරගන්න යම් සූත්‍ර දේශනාවලදී කරුණු දේශනා කළා. එහෙමයි. එතකොට සාහද දැන් මෙතන උනත් දැන් ආශාව තියෙන බව ඇත්තයි. නමුත් විවාහ වෙන්නේ අවශ්‍යතාවය. ඒ කියන්නේ පරම්පරාව පවත්වාගෙන යාමේ අවශ්‍යතාවයක් එතන පැන නගිනවා නේද? පැන නගිනවා. ඇත්තටම දැන් සාහද එතනදී අපිට මෙහෙම හිතන්න බෑ. ඇත්තටම අර ඒකයි මේ ධර්මඥානය තියෙන කෙනා ඒ විවාහ ගිහි ජීවිතය ගත කරත් පැවිදි ජීවිතය ගත කරත් එයා කොහොම හරි මේකෙන් බේරෙනවා. එහෙමයි. ඇත්තටම අවබෝධය තියෙනවනේ දැන් අපි හිතමු දැන් විවාහ වුණාට පස්සේ බැඳීමක් ඇති වෙනවා කියලා ඒ බිරිඳට හරි ස්වාමියාට හරි සෙනෙහසකින් බැඳීමකින් ඉන්නත් ඒක සාර්ථක වෙන්නේ නැහැ නේ. එහෙමයි. එහෙමනම් ඒකට සාර්ථකත්වයට යම්කිසි බැඳීමක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් ඉතින් බඳින්න නැතුව ඉන්න. බඳින්න නැතුව ඉන්න ඕනේ. එහෙමයි. එතකොට සාන්ත දැන් එතනදී ඒකේ අපි කරන ක්‍රමේ දැන් අපි හිතමු දැන් අම්මා කෙනෙක් දැන් අම්මා දරුවන්ට බැඳිලා ඉන්නවා. එහෙමයි. දැන් ඇත්තටම දැන් මරණ මංචකයේදී තමන්ගේ හොඳ දරුවෝ වුණත් ලෝභෙන් අනේ මගේ ලොකු පුතා මගේ ලොකු දුව මගේ මොනුබුරා ඉතින් ඒ අයට තියෙන සෙනෙහස නිසා ඒ අම්මට ඒ මතක් වුණොත් ඒ අම්මට යහපතක් වෙන්න විදිහක් නැහැ. මොකද බැඳීමත් එක්ක. එහෙමයි. නමුත් සාන්ත දැන් අම්මා කෙනෙකුට දරුවෝ මෙහෙම හදන්න පුළුවන් නේ. අපි හිතමු අම්මා කෙනෙක් දැන් එහෙම දරුවෝ හදනවා. දරුවෝ හැදුවට පස්සේ අම්මට හිතන්න පුළුවන් නම් අනේ මේ අනාදිමත් සංසාරේ මේ සසර මගේ ජීවිතේ මම මේක පටන් ගත්ත තැනක් අතර හොයන්න පුළුවන් කමක් නැහැ. මේක ආරම්භක කෙලවරක් නැහැ. මේක අනවරාග්‍රයි. එතකොට මේ ගමනේදී මම පුදුමාකාර විදිහට සංඛ්‍යාවක් කරන්න බැරි තරම් දරුවෝ හදලා තියෙනවා. අසංඛ්‍ය ගණන් දරුවෝ හදලා තියෙනවා. ඊට එහෙම හිතනකොට සාන්තර මේ වර්තමාන ඉන්න දරුවෝ දෙන්නත් 아무තු දෙයක් නෙවෙයි. එහෙම. ඒ ඉතින් මේ කෙලවරක් නැතුව දරුවෝ හදලා තියෙනවා. වැඩි ඕන නැහැ. දැන් මේ ජීවිතේට ඉස්සෙල්ලා ජීවිතේ හදපු දරුවෝ දැන් අපිට මේ අම්මලා තාත්තලාට මතක නැහැනේ. එහෙම. එතකොට දැන් මේ ගමන නැවැත්තුවේ නැත්තම් එතනින් එහාට අපි ගත්තොත් මේ දැන් අනාගතයට උනත් ඒ හදන දරුවෝ ප්‍රමාණය අපිට ගණනය කරන්න බෑ. අපේ හිත දැන් ඒ වගේ අවස්ථාවක් පොඩ්ඩක් එතකොට දැන් ඒ විදිහට කෙනෙක් අම්මා කෙනෙක් හිතනකොට අම්මට තේරෙනවා දැන් අනේ මේක 아무තු දෙයක් නෙවෙයි මේ මම මේ සංසාරික වශයෙන් කරගෙන ආපු දෙයක්. ඒ දරුවන්ට යුතුයකම් කරනවා ආදරය දෙනවා අවශ්‍ය ඔක්කොම කරනවා. හැබැයි ඒකේ අර මෝඩ විදිහට බැඳෙන්නේ නැහැ. ඒ වගේ අවස්ථාවකදී අපේ හඳුරන්නේ හිතන්න බැරිද මම මේ දරුව හදලා මේ අපේ මේ ශාසනය රකින්න රට රකින්න එහෙම නැත්නම් මේ සමාජයට යහපතක් කිරීමේ අදහසින් මම මේ දරුවන්ව මේ විදිහට ඇති කරනවා. මං අවශ්‍ය කරන පහසුකම් සලසනවා හොඳ නරක කියලා දෙනවා හරි වැරද්ද කියලා දෙනවා. ඊට පස්සේ ඉතින් එයාලගේ වගකීම එයාලගේ ගමන හදා ගන්න ඕන කියලා එහෙම හිතලා අර බැඳීම අඩු කරගන්නත් පුළුවන්. ඇත්තටම තමයි එහෙම කරනවා නම් ලොකු දෙයක්. ඉතින් අර දැන් බොහෝ සෙයින් ඉතින් අර ඒක ලේසි වැඩක් නෙවෙයි. මොකද නැත්තම් අර යුතුයකම් ඉෂ්ට කරන්න ගියාම ඉතින් මං ඉතින් ගියාත්මෙත් ළමයි මෙහෙම හදලා තියෙනවා හින්දා කියලා අතහැරලා දාන්නත් පුළුවන් නේ අපහන්නේ. එහෙම හිතන්න ගියොත්. ඔව් දැන් මෙහෙමයි එතනදී සාන්ත ඒකදී ලොකු වැරද්දකුත් කරන අපේ බොහෝ දෙමව්පියෝ මේ සාන්ත මතක් කරපේක තමයි දැන් මේ වගේ දැන් ඔන්න ටිකක් අහනවා. එහෙම.
මේවා ටික අහලා දැන් ඒ ධර්මයේ අර අමුතු විදිහට අල්ලන අය ඉන්නවනේ. එහෙම. දැන් මේ ටික අහලා ඉවරලා මොකද කරන්නේ? ඕන ළමයින්ට අර චූටි දරුවන්ට කියනවා දැන් ඕගොල්ලන්ට මගේ බැඳීමක් නැහැ. දැන් මම මේ ධර්ම මාර්ගය යන්නේ. එතකොට අර ළමයාට සෙනෙහස ආදරේ ඒවා මේ අවශ්‍යයි. එහෙම. අම්මා තාත්තගේ ඒක මගහැරුණාට පස්සේ ඉතින් ළමයා වෙන දෙවල් හොයාගෙන යනවා. එහෙම. එතකොට දැන් ඒකයි මේක ඇඟට නොදෙනි කරන දෙයක්. ඒක ළමයාට කියන්න යන්නේ නැහැ. අම්මා තාත්තා ඒ දරුවන්ට කියන නමුත් අම්මා දන්නවා මම මේ කරන වැඩේ මෙන්න මෙහෙම එකක්. එතකොට සාන්තර අලකොලේ දාපු වතුරක වගේ යුතුයකම් ටික ඉෂ්ට වෙනවා හැමදේමත් ළමයාට ආදරෙත් හොඳටම දෙනවා. හැබැයි අම්මා දන්නවා මේකේ යථාර්ථය මෙන්න මෙහෙමයි. මේකේ මේ අමෝතු දෙයක් නෙවෙයි. හැබැයි ඒ தത്വෙට එන්න මේ ධර්මයේ හොඳට ස්පර්ශ කරන්න ඕනේ. එහෙම නැතුව ඒක පාරම කෙනෙකුට එහෙම හිතන්නත් අමාරුයි. එහෙමයි. අපි හාමුදුරු මතක් කරන්නේ දාල යන්න වෙන බව. එහෙම නැත්නම් අතහරින්න වෙන බව දැනගෙන මේ අයත් එක්ක ඇසුරු කරන්න, ගනුදෙනු කරන්න කියන එකයි. ඔව් පැහැදිලිවම සංසාරේ ඒක හොඳයි වචනේ. දැන් ගයක් හැදුවත් ගේම් ප්‍රයෝජනේ ගන්නවා. ගේ අරගෙන යන්න හිතන එක අපට වරදින්නේ. එහෙමයි. බිරිඳක් ඉන්නවා, බිරිඳට ආදරෙන් සෙනෙහසෙන් ඉන්නවා. හැබැයි බිරිඳත් අරගෙන යන්න හිතනවා නම් එහෙමයි. ඔන්න වරදිනවා. දැන් වාහනයට බැඳිලා ඒ විදිහම තමයි. අපි මම ඔකට බොහොම මගේ දේශනාවලදී මම උදාහරණයක් කියනවා. දැන් මම මෙතෙන්දී මේ කාරණාව තේරුම් ගැනීම පහසුට මේක මතක් කළොත් මෙහෙම අපි හන්නේ දැන් ඕන කවුරු හරි කෙනෙක් මහරගමට යන්න නුගේ උඩ හන්දියට වෙලා ඉන්නව බස් එකක් එනකන්. ඔහම ඉඳෙද්දි පිටකොටුව පැත්තේ ඉඳලා බස් එකක් එනවා කොට්ටාවට යනවා. එහෙම නැත්නම් හෝමාගම යනවා. එතකොට දැන් අපි නම් ඉන්නේ බස් එකට නගින්න අපි මේ බස් එකට නගිනවා. නුගේ ගොඩින් නගින්නේ. හැබැයි බස් එකට නගිනකොටම අපි දන්නවා අපේ හාන්දරනේ බස් එක යන්නේ කොට්ටාවට මම මහරගමින් බහිනවා කියලා දැනගෙනම තමයි බස් එකට නගින්නේ. ඊට පස්සේ අපි මේ බස් එකේ වාඩි වෙනවා. සීට් එකක් තියෙනවා වාඩි වෙනවා. මහරගමින් බහිනවා කියලා බස් එක නුගේ ගොඩින් ඉඳලා මහරගම යනකම් හිටගෙන යන්න ඕනේ නැහැ නේ සීට් තියෙනවනම් වාඩි වෙනවා. හැබැයි සීට් එකේ වාඩි වෙනකොට යත හිතේ දෙනවා මම මහරගමින් බහිනවා කියලා. ඔය අතරේ අපේ හාන්දරනේ දැන් දාඩිය දානවා නම් පොඩ්ඩක් ජනේලෙත් අර ගන්නවා. සමහර වෙලාවට බස් එකේ ඩ්‍රයිවර් කැමති සින්දු අපිට අහන්න දෙනවා. අපි ඒ සින්දුත් කැමැත්තෙන් හෝ අකමැත්තෙන් අහගෙන යනවා. රටකජුකාරයෙක් එහෙම නැග්ගොත් ඕකත් ගන්නවා. සමහරට ළඟ වාඩි වෙලා ඉන්න කෙනා පත්තරේ කියන ඔළුව දාලා ඒ පත්තරේ පොඩ්ඩක් කියනවා. අනුගේ පත්තරනේ අපි අහන ගොඩක් වෙලාවට කියවනේ පස්සලදී. ඉතින් ඔය විදිහට මේ බස් එකේ ගත හැකි පහසුකම් සියල්ල අපි ගන්නවා. හැබැයි ඔය ඔක්කොම විඳිද්දී යටින් තියෙන අදහසක් අපේ හාන්දරේ මම මහරගමින් බහිනවා කියලා. දැන් එහෙම ඉද්දී අපේ හාන්නේ බස් එක නුගේ ගොඩ ඉඳලා මහරගමට එනවා. එතකොට මොකද කරන්නේ? අර කරපුවා දේවල් රටකජු කරන එකයි, සින්දු අහන එකයි, පත්තර කියවන එකයි ඔක්කොම නවත්තලා සීට් එකෙන් නැගිටලා බස් එකෙන් බහැලා යනවා. දැන් එහෙම බහැලා යනකොට යාට දුකක් නැහැනේ අපේ හාන්නේ. මොකද බස් එකට නැග්ගීම නුගේ ගොඩේදී මහරගමින් බහිනවා කියලා දැනගෙන. අර ඔක්කොම කලේ මහරගමින් බහිනවා කියලා දැනගෙන. ඒ නිසා යාට ඒක අතහරිනකොට දුකක් නැහැ. හැබැයි බස් එක නුගේ ගොඩේ ඉඳලා මහරගමට එන අතරේ බස් එකේ ඉන්න කාත් එක හරි බැඳුනොත් මහරගම අමතක කරලා කොට්ටාවෙම බහින්න පුළුවන්. ඒතර දැන් අන්න ඒ වගේ දෙයක් නේද අපි කරන්න ඕන මේ සංසාරේ අපිට පිනට ලැබිච්ච යම් දේවල් තියෙනවා. අපි ඒවා අවශ්‍යතාවය මත පාවිච්චි කරනවා. හැබැයි ඒක දාලා යන්න වෙන බව දැනගෙන. ඔව් සමහරවිට දැන් කියපු බොහොම සරලව කියපු උපමාව හරි වටිනවා. දැන් ඇත්තටම ඒකෙන් තේරෙන්නේ මේ අවබෝධයම තමයි අපිට මේකෙන් ගොඩ එන්න තියෙන එකම ක්‍රමය. එහෙම අපෑන. එතකොට අපි හන්නේ දැන් අපි මතක් කරගත්තේ මේ තණ්හාව කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා. අපි හාඳුරු ඉස්සෙල්ලාම මතක් කළ තණ්හාව කියලා කියන්නේ හාන භාගී ධර්මය. හාන භාගී කියලා කියන්නේ පරිහානියට හේතු වෙන එකක් කියලා. එහෙම පරිහානියට හේතු වෙන ධර්මතා තුනක් තියෙනවා. ලෝභ, ද්වේෂ, මෝහ කියලා. ඒ පරිහානිය කියලා කිව්වහම මෙලොව ජීවිතයේ පිරිහෙන්නත් පුළුවන්, පරලොව ජීවිතයේ දුගතිගාමීව පිරිහව ගන්නත් පුළුවන් කියන කාරණය. ඒතර මම අපේ හාමුදුරන්ගෙන් විමසුවා ස්වාමීන් වහන්සේ මෙලොව ජීවිතයේ පිරිහෙන්න පුළුවන් තණ්හාව නිසා. මොකද තණ්හාවෙන් සමහර වෙලාවට ආශාව නිසා කෙනෙකුගේ භෞතික සංවර්ධනයක් ඇති වෙන්න පුළුවන් කියන එක. එතකොට අන්න එතෙන්දී අපි අවධාරණය කරපු වචන දෙක තමයි එතන ආශාව සහ අවශ්‍යතාවය. අවශ්‍යතාවයේ භෞතික දියුණුවට අවශ්‍ය කරනවා. ඒ අවශ්‍යතාවයේ ධර්මයෙන් බාධා කළ ධර්මයෙන් වළක්වල නැහැ. ඒ අවශ්‍යතාවයේ ඉක්මවා ගිය ආශාවකට ඒක පරිවර්තනය වුණොත් අන්නේ ආශාව කෙනෙකුගේ මෙලොව ජීවිතය
විනාශ කරන්නත් හේතු වෙනවා. අපි අහන්නේ අර තණ්හාව ගැන කියනකොට අර විස්තරයක් තියෙනවනේ. තණ්හං පටිච්ච පරියේෂණං පරියේෂණං පටිච්ච විනිච්ඡය ආදී වශයෙන්. එහෙම ගිහිලා අන්තිමේදී මේ තණ්හාව නිසා නේද අපි හඳුරන්නේ මේ මිනිස්සු දඬු මුගුරු අරගෙන අවියායුධ අරගෙන සටන් පාට කියන්නේ. තවත් විදිහකින් කියනවා නම් තෙල් තියෙද්දි පෝලිං වල දුක් විඳ විඳ තෙල් එකතු කර කර ඉන්නේ සමහර වෙලාවට තණ්හාව නිසා වෙන්නත් පුළුවන් නේද අපි හඳුරන්නේ. ඇත්තටම සාන්තත් ඒක තමයි මේ සාමාන්‍ය මේ තෘෂ්ණාවේ ස්වභාවය. මේක ඇත්තටම තෘෂ්ණාවෙන් යුක්ත වුණාම මහා සාගරයේ තමන්ගේ ළඟට හැරෙව්වත් මදි කියනවනේ. ඒ කියන්නේ ඒ තරම් ඒක ඇතිවීමක් නෑ. අපි දැන් සාමාන්‍ය විදිහට කිව්වොත් දැන් ඒක බොහොම ලස්සන උපමාවක්. එහෙම. ඒකෝර දැන් අපි දැන් ගත්තොත් දැන් අපි හිතමු සානත දැන් අපිට සමහර මිනිස්සු කතා කරනකොට කියනවා අනේ මට ලක්ෂ 50ක් තියෙනවා නම් සමහර ලක්ෂ 50 නෙවෙයි ලක්ෂ 7-5ක් වන් නැති මනුස්සයා හිතනවා මට ලක්ෂයක් තියෙනවා නම් එහෙමයි මට ඇති කියලා. ඊට පස්සේ දැන් ඒ ලක්ෂ තියෙන මනුස්සයාට ඒක කොහොමත් මං කියන්නේ එතනින් මේ හිම පැත්තකටලා ඉන්න කියන එක නේ මම කියන්නේ මේ කාරණේ. එහෙමයි. එතකොට සාන්ත දැන් ඕක දැන් ලක්ෂ 10 තියෙන මනුස්සයාට 20 කරගන්න ඕනේ 20 තියෙන මනුස්සයාට 50 කරගන්න ඕනේ 50 තියෙන කෙනාට 100 කරගන්න ඕනේ ඊට පස්සේ ඒක බිලියන් ගණන් වෙන්න ඕනේ. ඒක අර ඌනෝ ලෝකෝ අතිත්තෝ තණ්හා දාසෝ කියන්නේ. ලෝකයට කොච්චර ලැබුණත් මදි. ඒ ඇත්තටම දැන් මේ බර ඒ කියන්නේ ධර්මයේ තියෙන මේ රත්තරන් මිනිමුතු වර්ෂාවක් වැස්සත් මේක සෑහීමකටපත් වෙන්නේ නැහැ. එහෙම. ඒ තෘෂ්ණාවේ හැටි. එතකොට සාන්තිතින් ඒක මේ එහෙම ඇතිවීමක් වෙන්නේ නැහැ. ඒක තෘෂ්ණාවේ ස්වභාවය. මොකද අර අනාදිමත් සංසාරේ අපි මේ පැත්තමයි පුරුදු කරලා තියෙන්නේ. අපි මේ තෘෂ්ණාව පදනම් කරගෙන ඊළඟට හිත තුළ ඊර්ෂ්‍යාවත් ගොඩ නැගෙන්න පුළුවන් නේද? දැන් Tamanට තෘෂ්ණාවෙන් බලාපොරොත්තු වෙන දේවල් නොලැබුණාම තව කෙනෙකුට එවන් දේවල් ලැබෙනකොට ඒක දරා ගන්න බැරි කම නිසා ඊට පස්සේ ඊර්ෂ්‍යාවටපත් වෙලා ඊළඟට අසාධාරණයට එරෙහිව සටන් කරනවා කියන න්‍යාය ඉස්මතු කරගෙන වචී දුෂ්චරිතය කරලා කාය දුෂ්චරිතය කරලා මිනිස්සු දඬු මුගුරු අරගෙන සටන් පාට කියමින් පිරිහෙන්න පුළුවන් නේද භෞතික ඇත්තටම සංස දැන් ඔය ලෝභය නිසා මේ වෙන්න තියෙන හැම කරදරයක්ම වෙන්න පුළුවන්. එහෙමයි. හැබැයි ඉතින් ලෝභයටත් වඩා අපි දැන් ඉදිරියේදී කතා කරන මෝහය. එහෙමයි. ඉතින් මෝහය නිසා තමයි දැන් මේ කියන්නේ සාමාන්‍යයෙන් මේ අසුන්දර දෙයක් අපිට මේ මෝහය නිසා සුන්දරයි වගේ පේනවා. එහෙමයි. දැන් මේ සසර වුණත් බලන්නකෝ දැන් මෝහයත් එක්ක දැන් මේ ලෝභය එකතු වෙන්නේ මේ මෝහයත් එක්ක බොහෝසෙයින්. අවිද්‍යාව කියලා අපිට ඒක අවිද්‍යාව කියලා කියන්නේ. ඒතර මේ අර ඒ කියන්නේ අවිද්‍යාව නීවරණානම් කියලා කියන්නේ. මේක වහනවා. එහෙම. වැහුවට පස්සේ ස්වාමීන් ඉතින් කරවලේනේ මේක දැන් තියෙන්නේ. දැන් අපිට මේ ගැට මේ සංයෝජන ලියා ගන්න බැරි අර අවිද්‍යාව නීවරණානම් කියන අවිද්‍යාවෙන් වහලා තියෙන්නේ. ඒතර අඳුරෙන් වහලා ගැට දාලා තිබ්බහම ගැටයක් තියෙන තැනවත් හොයන්න බැරුව ගැටයක් ලියා ගන්න බෑනේ. සහ අනිත් එක හානිය පේන්නේ නැහැ. අවබෝධ වෙන්නේ නැහැ. හානිය පේන්නේ නැහැ. ඉතින් අනිත් එක අපේ සානස ඉස්සල්ලා අහපු ප්‍රශ්නේදී මේ තෘෂ්ණාව කියන එක අපි මේ පුතත්ජන ස්වභාවය ගත්තාම අර ඉස්සර පැරණි පොත්වල තියෙන ලස්සන උපමාවක් අර ඒක ඉතින් සාමාන්‍ය පුතත්ජනයාගේ ස්වභාවයම තමයි අර උතුරු කට්ට වගේ කෙලීම මේ තමන් ඇලුම් කරන ආසා කරන ඊළඟට ලෝල් ගතිය ඒකට අවශ්‍යතාවය මොනවා හරි දාලා ඒ ලෝභයටම තමයි සාමාන්‍ය පුතත්ජන හිත ඇදිලා යන්නේ. එහෙම. එතකොට සන්නත් ඒක උපමාවකින් පෙන්නනවා ඉස්සර කාලේ මිනිස්සු ඔය වඳුරු එහෙම අල්ල ගන්න ඕන වුණාම ඒ වඳුරා ගැවසෙන තැනට ලහටු වර්ගයක් දානවා. ඒකට කියන්නේ වඳුරු ලහටු කියලා ගම් එකක් වගේ. කජුලාටු වගේ යම් දෙයක් වෙන්න පුළුවන්. වෙන්න පුළුවන්. එතකොට සන්නත් මේ ලහටුව වෙත ආපු වඳුරා මොකද කරන්නේ? අරක අත ගන්නවා. ඉස්සලා එක අතෙන් අල්ලලා ඉතින් අත ඇලෙනවා. දැන් ඒ අත ගලව ගන්න අනිත් අත. ඒකත් ඇලෙනවා. ඊළඟට කකුල ඒ අනිත් අතින් අල්ලන්නේ ඇයි? අනිත් අතින් අල්ලන්න දැන් දකුණු අතෙන් අල්ලුණාට පස්සේ ඒක ඇලුණාට පස්සේ ඒක ගලව ගන්න තමයි අර අනිත් අත අල්ලන්නේ. එහෙම. ඒ කියන්නේ ගලව ගන්න ගිහලා අලව ගන්නවා. අලව ගන්නවා. එහෙම. ගොඩක් මිනිස්සු ඕක කරනවා අපි යන වඳුරු විතරක් නෙවෙයි. ඊළඟට සාන්ත ඔය විදිහට දකුණු කකුල වම් කකුල දෙක ඉතින් අතපය හතරම ඇලෙනවා. ඊට පස්සේ අන්තිමට ඉතින් දැන් කිසිම මේ බේරිල්ලක් නැහැ. අන්තිමට මූණත් ගහ ගන්නවා. මේකෙන් ගැලවෙන්න. එහෙම. ඒතර මෙන්න මේ පස් තැනම ඇලෙනවා. එහෙම. අන්න ඒ වගේ තමයි ස්වාමීන් වහන්සේ මේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ කියන මේ බාහිර අරමුණු. ඒ කියන්නේ මේ ආධ්‍යාත්මික අරමුණු වලට කියන්නේ ඇස කන නාසය දිව ශරීරය කියන මේ පංචකාමයට මේ
ඉන්ද්‍රයන්ට අර පංචකාමයේ හැම වෙලේම බද්ධ වෙලා තියෙන්නේ. ඒක තමයි ඉතින් ස්වභාවය. එහෙම. එතකොට ඉතින් මේක අයින් කරගන්නවා කියන එක මේක සඳහා ශ්‍රී සද්ධර්මය ඇත්තටම අත්‍යවශ්‍යයි. ඊළඟට සිහිය කියන එක උපරිම වශයෙන් අවශ්‍යයි. එහෙම නැති වුණොත් අපට මේ බැඳීම් ගලවනවා කියන එක ලෙහෙසි පහසු වැඩක් නෙවෙයි ඉතින්. එහෙම. දැන් ලෝභය කියලා කියන්නේ හාන භාගීය ධර්මයක් කියලානේ සඳහන් වෙන්නේ. හාන භාගීය කියන්නේ පිරිහීමට හේතු වෙන ධර්මතාවයක් කියන එක. ඇත්තටම ලෝභය කියන්නේ චෛතසිකයක්, සිතවිල්ලක්. ඒතර මේ පිරිහීම කියන එක අපි පරලොව ජීවිතයේ පිරිහීම දුගතියට ඇදගෙන යාම කියලා කියන්න පුළුවන්. මෙලොව ජීවිතයේ පිරිහීම භෞතික වශයෙන් කෙනෙකු පිරිහෙවන එක. ඒ විතරක් නෙවෙයි මේ ලෝභය පුද්ගලයා මෙලොවදීම අකුසලයට නැඹුරු කරලා මානසිකව පිරිහෙවන්න පුළුවන්. දැන් ලෝභය මුල් කරගෙන සිතින් කයින් වචනයෙන් ත්‍රිවිධාකාරී දුෂ්චරිත කරන්න පුළුවන්. ලෝභය මුල් කරගෙන තමයි අවිද්‍යා කියන මානසික ක්‍රියාකාරීත්වය දුරාචාරය සිද්ධ වෙන්නේ. ලෝභය මුල් කරගෙන මිනිස්සු හොරකම් කරනවා, කාමයේ වරදව හැසිරෙනවා. ඊළඟට ලෝභය මුල් කරගෙන බොරු කියනවා, කේලාම් කියනවා. ඒ සිතින් කයින් වචනේ මේ දුෂ්චරිත කරන්න පුළුවන්. දැන් ඒවා කිරීම තුළ මොකද වෙන්නේ? සමහර වෙලාවට මැරිලා අපායේ ගිහිල්ලා දුක් විඳින කම්බලන් ඉන්න ඕනේ. මෙලොවදීම දුක් විඳින්න පුළුවන්. බොරු කියලා බොරු සාක්ෂි දීලා සිරගත වෙන්න පුළුවන්. ඊළඟට හොරකම් කරලා කාමයේ වරදව හැසිරලා සිර දඬුවම් විඳින්න පුළුවන්. අනිත් අයගෙන් ගුටි බැටවලට ලක් වෙන්න පුළුවන්. කායිකව පීඩාවන්ටපත් වෙන්න පුළුවන්. ඉතින් මේ සියල්ලම හාන භාගීය කෙනෙක්ව අධ්‍යාත්මිකව භෞතිකව පිරිහෙවන්න හේතු වෙන ක්‍රියාකාරක. ඒතකොට ඒකට මුල් වෙන්නේ ලෝභය නිසා තමයි ඒක අකුසල මූලයක් හැටියට දක්වලා තියෙන්නේ. මේ මෙතනදී මේ හාන භාගී ධර්මයක් විදිහට. අපේ හඳුරන්නේ සාමාන්‍ය දෛනික ජීවිතයේදී ලෝභය මුල් වෙලා කරනු ලබන ක්‍රියාකාරකම් අභිධර්මයට අනුව අපේ හඳුර අභිධර්මයේ පිළිබඳව විශාරද භාවයක් තියෙන බව අපි හොඳින්ම දන්නවා. අභිධර්මයට අනුව කොහොමද අපේ හඳුරන්නේ දෛනික ජීවිතයේදී උදාහරණ කිහිපයක් සපයමින් පැහැදිලි කරන්න. ලෝභය මුල් වෙලා අභිධර්මයට අනුව සිත් කීයක් ඇති වෙනවද? ඒ සිත් ඇති වෙන අවස්ථාවන් අපිට යම් මට්ටමකින් විස්තර කරලා දෙන්න. ඇත්තටම ස්වාමීන් වහන්සේ දැන් අකුසල සිත් 12ේ ලෝභය මුල් වෙලා සිත් 8ක් වැඩ කරනවා. එහෙමයි. ඒ සිත් වශයෙන් අපි කිව්වොත් සෝමනස්ස සහගත, ditthිගත, සම්පයුක්ත, අසංකාරික සිත, සසංකාරික සිත. සෝමනස්ස සහගත, ditthිගත, විප්පයුක්ත, අසංකාරික, සසංකාරික. එතන හතරයි. ඊළඟට ওই විදිහටම ස්වාංශ උපේක්ෂා සහගතත්, අසංකාරික, සංකාරික වශයෙන් ditthිගත, සම්පයුක්ත, විප්පයුක්ත වශයෙන් හතරක් තියෙනවා. එහෙමයි. ඉතින් එතකොට ස්වාංශ සියල්ලම සිත් 8යි. එතකොට මේ ලෝකේ මොන ලෝභකම තිබ්බත්, මොන දෙයකට කෙනෙක් බැඳුනත්, අම්මා කෙනෙක් දරුවෙකුට බැඳුනත්, ඒ සෙනෙහස වුණත්, ඊළඟට අපි ආදරයක් ඇති කරගත්තත්, ඊළඟට ලොල්කමක් ඇති කරගත්තත්, බැඳීමක්, රාගයක්, කාමයක්, ඔය නොයේක් නම් වලින් කියන මොන ලෝභය ඇති වුණත් මේ සිත් 8ෙන් තමයි ඇති වෙන්නේ. එතකොට දැන් අපි දැන් පළවෙනි අපි ඒ වචන ටික ඉස්සෙල්ලාම සරලව තේරුම් යන විදියට මතක් කරගත්තොත්. ඔව් දැන් ස්වාමීන් වහන්සේ මෙතනදී අපි අර සෝමනස්ස උපේක්ෂා කියන එක ඇත්තටම අභිධර්ම පොත්වල සඳහන් වෙනවා. ඒක එච්චරම තීරණාත්මක නෑ මේ අකුසලයට ලොකු බලපෑමක් කරන්න. නමුත් ඉතින් ඇත්තටම අර සෝමනස්ස දැන් කුසලයකට සෝමනස්ස වුණාම මේක අර උපේක්ෂාවට වඩා යම් කිසි මට්ටමක මේ ප්‍රබලත්වයක් තියෙනවා. සෝමනස්ස කියන්නේ සතුටු සහගත. එතකොට සෝමනස්ස දැන් මෙතන අකුසලයේ කරන්න ගියාම දැන් සමහර පුජ්‍යලෝ ඉන්නවා ප්‍රകൃතියම සෝමනස්ස. එහෙම. ඒ කියන්නේ අකුසලයේ කරද්දිත් සතුටෙන් කරන්නේ. අර කරන කලට පව් මීරිය මීසේ කියන්නේ. අන්න හරි. එහෙම. එතකොට සෝමනස්සයි يعني බොහොම සතුටෙන් යා කරනවා. දැන් අපි හිතමු යා කැමති දෙයක් කරන්න ලැබෙනවා. කාමයේ වරද හැතිරෙන්න ලැබෙනවා. එහෙමයි. එතකොට එයා ඒ වෙලාවේ හරි සතුටෙන් ඉන්නේ. ඒ තුලින් එයා සතුටු වෙනවා. සතුටු වෙන සෝමනස්සයි. එහෙමයි. ඒ ditthිගත සම්පයුක්තයි කියලා කියන්නේ එයා හිතනවා ඒක කිසි ප්‍රශ්නයක් නෑ අපි දෙන්නගේ කැමැත්තනේ. කාටවත් හානියක් වෙන්නේ නෑනේ. අන්න එතන ස්වාමීන් වහන්සේ එතන මොකද්ද ditthිය? ඒ ditthිය. මේ මිත්‍යා දෘෂ්ටියනේ. මිත්‍යා දෘෂ්ටිය. ඒ මිත්‍යා දෘෂ්ටියෙන් යුක්තකම තමයි එතන ditthිගත සම්පයුක්ත කියන්නේ. අකුසලයක් බලවත් වෙන්න ප්‍රධානම දේ තමයි මෝහය බලවත් වෙන දැන්. මොකද හැම අකුසල හිතකම අනිවාර්යයෙන්ම මෝහය තියෙනවා. ඒ කියන්නේ ලෝභ සිතක උනත් මෝහය තියෙනවා. මෝහය තියෙනවා. ලෝභය ඇති වෙන්නේ මෝහය නිසා. පැහැදිලිවම මොකද මෝහෙන් කරන්නේ සාංශ
යථා ස්වභාවය පෙන්වන්නේ නැහනේ. එහෙමයි. එතකොට ඒකෙන් වහනවා. එතකොට හැම අකුසල සිතක්ම දැන් ලෝභ දේශ විතරක් නෙවෙයි මාන්නය, ඔය මිත්‍යා දෘෂ්ටි හැම දෙයකටම සාත මෝහය අනිවාර්යෙන් වැඩ කරනවා. එහෙම. දැන් අපි හන අර තණ්හාවයි අවිද්‍යාවයි කියන දෙක මෙතට ගලපගත්තොත් බොහොම පහසුයි පහසුයි. අන්න තරම් පහසුයි. අවිද්‍යාවෙන් වැහිච්ච කෙනා තණ්හාවෙන් බැඳෙනවා කියන එක මෙතන හරි. පැහැදිලිවම සාංශ. එහෙමයි. එතකොට දැන් අපි හිතමු දැන් ඒ වගේ දැන් එයා හිතනවා දැන් හොරකමක් කරන්න එක අපි දැන් හොරකමක් කරන්නේ මේ තියෙන තැනකින් ගත්තට මොකද වෙන්නේ? අර එතනම මිත්‍යා දෘෂ්ටිය. එහෙමයි. දැන් අපි හිතනවා දැන් සමහරු කියනවනේ දැන් දැන් ඇමතුමා මෙච්චර ගන්නවා නම් සභාපතිලා අනිත් අය මෙච්චර ගන්නවා නම් අපි මොකද පෑනක් මේ කොලයක් හොරකම් කරාම අන්න එහෙම ඒක සාධාරණීකරණය කරනවා. එතකොට සාංශ එතන තියෙන තනි කර මිත්‍යා දෘෂ්ටියක්. එහෙමයි. එයා ඒක දිට්ඨිගත සම්පයුක්තයි කියලා කියන්නේ ඒකයි. එහෙ. එතකොට තමයි මෝහයෙන් යුක්තකම මිත්‍යා දෘෂ්ටියෙන් යුක්තකම තමයි මිත්‍යා දෘෂ්ටියෙන් යුක්තකම. එතකොට දැන් මිත්‍යා දෘෂ්ටියෙන් යුක්තව එයා කැමැත්තෙන්ම කිසිම චකිතයක් නැතුව අර අකුසලේ කරනවා. අන්න පළවෙනි සිත. ඒතර කැමැත්තෙන් කරනවා කියන එක අසංකාරික සසංකාරික අසංකාරික. අසංකාරික. ඒ කියන්නේ අසංකාරික. අනුන්ගේ මෙහෙයවීමකින් තොරව ස්ව කැමැත්තෙන් ස්ව කැමැත්තෙන්ම කරනවා. එතකොට වුණ පළවෙනි සිත පහළ වෙනවා. එහෙමයි. ඒ කියන්නේ බොහොම සොම්නස් සහගතයි. මේක කරාට කිසි ප්‍රශ්නයක් නැහැ කියලා හිතනවා. අන්න දිට්ඨිගත සම්පයුක්ත. එතන තනිකරම මිත්‍යා දෘෂ්ටිය. ඊළඟට අසංකාරික කියන්නේ තමන්ගේම කැමැත්තෙන් ඒ වැඩේ කරනවා. හරි. ඒක දැන් අපි හඳුනන්නේ සෝමනස්ස සහගත දිට්ඨිගත සම්පයුක්ත අසංකාරික සිතක් පහළ වෙන ක්‍රියාවක් අපිට කියන්නේ. ඔව්. දෛනික ජීවිතේට ගලපලා මොනවා දැන් ඇත්තට දැන් මේ අපිට දැන් අපි හිතමු කෙනෙක් ඕකම ගන්න පුළුවන්. හොරකමක් හිතන්න සමහර. එහෙමයි. හොරකම් කරන්න ගොඩාක් දේවල් තියෙනවා. එහෙමයි. එතකොට දැන් එයා කල්පනා කරන දැන් ඕන තරම් මෙතන ගොඩ තියෙනවා. එයා ටිකක් ගන්න මේ මෙතනින් මේ පොඩ්ඩක් ගත්තට මොකද වෙන්නේ? අර එතනම අන්න දිට්ඨිගත මා මුදෙන් දී දෝතක් ගත්තා වගේ නේ කියන්නේ. අන්න හරි. මම මේක ගත්තට පාඩුවක් වෙන්නේ නැහැ. පාඩුවක් නෑ. මේක කිසි ප්‍රශ්නයක් නෑ. මේ කාමයේ වරදව හැතිරීම වුණත් එහෙමනේ දැන් මිනිස්සු තර්ක කරන්නේ. දෙන්නගේ කැමැත්තක් තියෙනවනේ මොකක්ද ඒකේ ප්‍රශ්නේ කියලාත් ඔය අහන්නේ. එහෙමයි. එතන තනි කර තියෙන මිත්‍යා දෘෂ්ටිය. එහෙමයි. එතකොට අන්න ඒක තමයි දිට්ඨිගත සම්පයුක්ත කියන්නේ. දිට්ඨිගත සම්පයුක්තයි. කිසිම චකිතයක් නැතුව තමන්ගේම කැමැත්තෙන් ඒක කරනවා අසංකාරිකයි. සතුටු සිතින්. සතුටු සිතින් කරනවා. එහෙමයි. දෙවනි සිත සාන්ත අනිත් එක අපි දැන් ගත්තාම දැන් ඕක හොරකම කාමයේ වරදව හැසිරීම වගේ අවස්ථාවලදී ලෝභය මුල් වෙලා කරන සෑම අවස්ථාවක් බොරු කියනකොට වගේත් වෙන්න පුළුවන්ද අපි හන්නේ? ඔව් දැන් සමහරු ඉතින් ආසාවට බොරු කියන අයත් ඉන්නවනේ. දැන් විනෝදාංශයට මේ කටේම බොරු තියන අය ඉන්නවා. ඒකත් ඉතින් තමන්ගේ ඒකත් මේ ලෝභයට දැන් බොරුවක් කියලා ගොඩක් සතුටු වෙන අවස්ථා තියෙනවා අනිත් අය රවට්ටලා. පැහැදිලි. ඒතොර මේ පොඩි බොරුවක් නේ ඕ බොරු කිව්වට ප්‍රශ්නයක් නැහැ කියන හැඟීම තියෙනවා සමහර එතන මිත්‍යා දෘෂ්ටිය තියෙනවා. ඒ දිට්ඨිගත සම්පයුක්ත භාවය. එහෙනම් ඒතොර දැන් දෙවනි හිත ගත්තොත් සෝමනස්ස සහගත දිට්ඨිගත විප්පයුක්ත. නෑ දිට්ඨිගත සම්පයුක්ත සසංකාරික. එහෙමයි. සසංකාරික කියන්නේ අපි හිතමු දැන් ඔන්න දැන් අපි උදාහරණයක් සාංශ බලාපොරොත්තු වෙන්නේ. එහෙමයි. ප්‍රායෝගික ජීවිතයට ගලප ගත්තොත් ගොඩක් වෙලාවට ඔව් දැන් අපි හිතමු දැන් සිත අඳුන ගන්න පුළුවන් අපි හංග. එතකොට දැන් ඔන්න දැන් අපි හිතමු යම් කිසි තැනක බහන්න තියෙන තැනක කෙනෙක් වැඩ කරනවා කවුරු හරි කෙනෙක්. වැඩ කරනකොට දැන් එයාගේ හිතේ ඒවා දකින්නකොට ලොකු සෝමනස්සයක් ඇති වෙනවා. එහෙමයි. ඇති වෙනවා ඊළඟට මෙතනින් ගත්තට ප්‍රශ්නයක් නැහැ කියලාත් එයා හිතනවා. හැබැයි හිතුවට මනුස්සයා ටිකක් දෙපාරක් හිතන පසු බහිනවා. එහෙමයි. පසු බහිනකොට දැන් ගෙදර ගියාට පස්සේ අපි හිතමුකෝ එහෙම වෙනවා කියලා. එහෙමයි. ගෙදර ගියාට පස්සේ නෝනා කියනවා ඔහොම පුළුවන්ද අපිත් මේ ළමයි ඉන්නවා. දැන් උතන වැඩ කරන අනිත් අය කොච්චර පොහසත් වෙලා තියෙනවද? ඔයා ඔහොම ඉඳලා වැඩක් නැහැ. ඔයා උතනින් ගත්තට කිසි ප්‍රශ්නයක් නැහැ. අර උනන්දුව නිසා එයා ගන්නවා. අපාය සහායක භාර්යාවක් ලැබිලා තියෙනවා. භාර්යාවක් ලැබිලා තියෙනවා. එහෙමයි. එතකොට සාන්තර දෙවනි හිත පහළ වෙන දැන් බලන්න තථාගතයන් වහන්සේ අර ඒ සිත් සියුම් වශයෙන් නැත දැක්කා. දැක්කා. එහෙමයි. එතකොට දෙවනි සිත ඒක හැබැයි අර ප්‍රබල පළවෙනි සිතට වඩා ටිකක් මේ හැබැයි ඉතින් ඒ අසංකාරික සංකාරික ભેදය මේ විපාකය ලොකු වෙනසක් කරන්න ලොකු බලපෑමක් කරන්නේ නැහැ. හැබැයි ඉතින් අරක ප්‍රබලයි පළවෙනි එක. එහෙමයි. ඒක ස්ව කැමැත්තෙන් කරන එක අරක පොඩ්ඩක් තමන්ගේ අකමැත්තක් තිබ්බත් අනේකාගේ මෙහෙයවීම ප්‍රබල නිසා ඒකට නැඹුරු වෙනවා. ඒ විදිහට කරනවා. හැබැයි ඉතින් මෙහෙය වුණත් ඉතින් තමන්ගේ කැමැත්ත ඇති වෙනව නේද අපේ? පැහැදිලිවම ඇති වෙනවා. ඉතින් පස්සේ ආගේ දැන් සමහර වෙලාවට කියනවා මේ අනේ මං නම් එහෙම කරන්න කැමති වුණේ නැහැ මේ බැරිම තැන කළා කියලා. හැබැයි බැරිම තැන හරි අන්තිමට කැමැත්ත එනවා නේද? කැමැත්ත එනවා. දැන් අතරම සම්දෙන් තුන්වෙනි හිත අපි ගත්තොත් ඒක හොඳට සංසය කියපු කාරණේ හොඳට ඉස්මතු වෙනවා. එහෙම. දැන් එතන තියෙන්නේ සෝමනස්ස සහගතයි සතුට තියෙනවා දිට්ඨිගත විප්පයුක්තයි. දැන් සමහර වෙලාවට බලන්න සංසය දැන් සමහර මිනිස්සු බීපු මිනිස්සු එහෙම හම්බුනහම අපි කතා කරන නෑජු අපරාධි බොන්නේ.
ශාස්ත්‍රීය මනුස්සයා කියනවා මේ හාමුදුරනේ ඉතින් මම දන්නවා මේක හොඳ නෑ කියලා. ඒකට එයා දන්නවා. ඒකට දික්තිගත කියන්නේ ඒ කියන්නේ මිත්‍යා දෘෂ්ටියක් නැහැ. මිත්‍යා දෘෂ්ටියක් නෑ. ඒකේ හානිය එයා දන්නවා. ඒක තමයි දික්තිගත විප්‍රයුක්ත කියන්නේ. අන්න හරි. ඒකට මම මේක දන්නවා හාමුදුරනේ මේක හොඳ නෑ කියලා. නමුත් මේක කරන්න දෙයක් නැහැ කියලා පුරුදු වෙලා දැන් නවත්ත ගන්න බෑ හුරු වෙච්චලා. අන්න හරි. ඒ විදිහට දැන් සමහර දැන් තාත්තලා බලන්න හොඳටම බේබදු තාත්තලා තමන්ගේ දරුවන්ට කියනවා මේ කටේ තියන්න මේකට පුරුදු වුණොත් නම් ඉවරයි. එහෙමයි. ඒතර එයා දන්නවා ඒකේ ආදීනව. එහෙම. ආදීනවේ දන්නව නමුත් කරන්න දෙයක් නැහැ කියලා මිනිස්සු. එහෙම. හොරකම් කරනවා කරන්න දෙයක් නැහැ කියලා. ඊළඟට කරන්න දෙයක් නැහැ කියලා මත් වතුර බොනවා. එතකොට සාත එතන ඇත්තට මෙතන මිත්‍යා දෘෂ්ටි අඩුයි. එයා දන්නවා මේකේ විපාකයක් තියෙනවා කියලා. අපි හන්නේ දැන් බෞද්ධයෝ ගොඩක් අයට පහළ වෙන්නේ පව් කරනකොට ඔය සිත නේද? ඔව් ඇත්තටම බෞද්ධයන්ට පහළ වෙන්නේ ඔය හිත තමයි. මොකද ඒ කියන්නේ දැන් බෞද්ධයෝ දන්නවනේ මේක පවක් කියලා. නොදැන සමහර වෙලාවට සමහරු දැන් සත්තු මරණ එක පව්ය කියලා විශ්වාස කරන්නේ නැති කට්ටියකුත් ඉන්නවනේ. දෙවියන්ගේ නාමයෙන් සත්තු මරණ අය ඉන්නවා අබෞද්ධ ජන සමාජයේ. නමුත් බෞද්ධයෝ දන්නව සත්තු මරණ එක පව්, හොරකම් කරන එක පව් ආදි වශයෙන් දන්නවා. දැන දැනත් ඒ ආවේගය ආශාව පාලනය කරගන්න බැරි අවස්ථාවකදී නේද මෙහෙම එකක් එන්නේ අපේ. ඔව් ඇත්තටම සාංශ දැන් සාංශේ මේ ওই කාරණේ මතක් කරනකොට මට මතක් වුණේ දැන් මේකත් විශේෂයෙන් මතක් කරන්න ඕනේ. දැන් අපේ බෞද්ධයෝ දැන් ස්වාමීන් කිව්වා තුන්වෙනි සිත බොහෝ සෙයින් බෞද්ධයන්ට ඇති වෙනවා. එහෙමයි. ඉතින් ඇත්තටම සාංශ ඒක දැන් අපි අර මේ අකුසල් මේ සාපේක්ෂව ගත්තාම අර මුල් අකුසල් සිත දැන් බෞද්ධයෝ මොක වරද්ද ගන්නවා. එහෙමයි. බෞද්ධයෝ කියන ඉතින් මං වැරදි කරේ මං දන්නේ නැති කාලෙනේ. එහෙමයි. කියලා කියන අවස්ථා තියෙනවානේ. එහෙමයි. ඒතර දන්නේ නැති කාලේ කරා කියලා කියන්නේ එතන මෝහේ වැඩි. මෝහේ යම් කිසි සිතක වැඩි වුණා කියන්නේ එතන අකුසලෙත් වැඩි. වැඩි. ඒ කියන්නේ නොදන්න කමම පවක්. අකුසලය. නොදන්න කම පවක්. දැන් අර සාමාන්‍යයෙන් අපි ගත්තොත් අර ඉස්සර අපේ ගෙවල් වල තිබුණා අර ලාම්පු චිමිනි ලාම්පු. චිමිනි එහෙමයි. චිමිනි ලාම්පුව තිබුණා. ඉතින් ඕක අපි හිතමු චිමිනි ලාම්පුව රත් වෙලා කියලා දන්නේ දන්නේ නැහැ. එහෙම නෙවෙයි. අපි හිතමු දැන් මෙහෙම දැන් අවුරුද්දක විතර දරුවෙක් ඉන්නවා. එහෙම. අවුරුද්දක විතර දරුවෙක් ඉන්නවා. මේ දරුවා මේක නිකන් ලස්සන සෙල්ලම් බඩුවක් වගේ ඇති මේක දැල්විලා තියෙනවා. වීදුරුවක් තියෙනවා. එහෙමයි. මෙයාට ආසයි දැන් මේක අල්ලන්න. එහෙමයි. අල්ලන්න ආසයි තුන මෙයා ඉතින් දන්නේ නැහැ මේක පිච්චෙනවා කියලා. මෙයා එකපාරක් මේක වැළඳ ගන්නවා. ඒතර වැඩියෙන් පිච්චෙනවා. නොදන්න කම නිසා හානිය වැඩි. හානිය වැඩි. අපි හිතමු දැන් අවුරුදු 5ක විතර දරුවෙකුටත් ආසයි මේක අල්ලන්න. එයා හැබැයි දන්නවා මේක පිච්චෙනවා කියලා. එහෙමයි. එයා හිමීට පොඩ්ඩ අල්ලලා බලනවා. යන්තම් ඇඟිල්ල තියලා බලනවා. එතකොට සාංශ පිච්චෙන්නේ එයාගේ පිච්චීම අඩුයි. එතකොට දැන් බලන්න මෙතනින් මේ අභිධර්මයේ මේ අටුවාවල තියෙන මේ උපමාවෙන් මිලින්ද ප්‍රශ්නෙත් තියෙනවා මේක නේද ලස්සනට කොහොමද? පැහැදිලිව සාංශ. එතකොට දැන් ඒතර බලන්න සාංශ දැන් අර නොදන්නාකම තමයි අකුසලේ විපාකේ වැඩි වෙන්න හේතුව. ඒතර අපේ බෞද්ධයෝ හිත හදා ගන්නවා. අනේ ඉතින් මං නොදන්න කමට මේවා කරේ ඒක ප්‍රශ්නයක් නෑ වගේ. එහෙමයි. නමුත් ඉතින් අපි ඇත්තරම අකුසලේ වැඩි වෙන්න නම් ප්‍රධාන හේතුව තමයි මේ මෝහේ වැඩිකම. එතකොට දන්නාකම පවක් වෙනවා කියලා දන්නවා. හැබැයි අර ආවේගය පාලනය කරගන්න බැරි නිසා ඒ පව සිද්ධ වෙනවා. නමුත් අර නොදැන කරනවා කොට තරම් රිසිසේ බොහොම සිත්සේ කරන්නේ නැතුව පොඩ ලැජ්ජාවක් බයක් ඇති කරගෙන අඩුවෙන් කරන්න පෙළඹෙනවා නේද? ඔව් ඇත්තටම සාන්ත එතන ඒ කියන්නේ අර සත්තු මරලා මදුරු එහෙම තල්ල වටපිට බලන්න කවුරු හරි දැක්කද කියලා. එතකොට ඒ අර ලැජ්ජාවත් එක්ක අපේ හාමුදුරනේ පොඩි සංවරයකුත් තියෙනවා එතන නේද? පැහැදිලිවම සාන්ත දැන් ඇත්තටම දැන් එහෙම මේ ලැජ්ජා බය තියෙනවා කියලා කියන්නේ එහෙම හරි තියෙනවා කියන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මේ ශාසනිකේ යම් කිසි දිනුවක්. එහෙමයි. දැන් අපි හන අර ඔය අනුව බැලුවොත් අර මුලින් කියපු සිත් දෙකට වැඩිය මේ ඔක්කොම සිත් අකුසල් තමයි. මේ ඒකේ එක්තරා විදිහක බර අනුව බැලුවොත් මුල් සිත් දෙකේ බරගතිය වැඩි මෝහය වැඩි නිසා නේද? මෝහය වැඩි නිසා. මේකේ මෝහය අඩු නිසා පොඩි අඩුවක් තියෙනවා. අඩුවක් තියෙන. අතරම පොඩියක් නෙමෙයි. අතරම විප්‍රයුක්තයි කියන නිසා මිත්‍යා දෘෂ්ටිය නැහැ කියන එක මෙතන ලොකු දෙයක් ඒක ඇත්තටම. ඒතර හතරවෙනි අවස්ථාව ගත්තොත් හතරවෙනි දැන් ඒතකොට දැන් තුන්වෙනි අවස්ථාව සාන්ත දැන් මෙහෙම මිත්‍යා දෘෂ්ටිය නැතුව සිය කැමැත්තෙන්ම කරනවා අසංකාරික. එහෙම. හතරවෙනි අවස්ථාව ගත්තොත් අර විදිහටම දැන් එයා දන්නවා මේක වරදක් කියලා දන්නවා. හැබැයි එතනත් පසු බහිනවා. එහෙම. එතනත් පසු බහලා කාගේ හරි උනන්දුවකින් ඒ වැඩේ කරනවා. එතකොට සාන්ත හතරවෙනි සිත පහළ වෙනවා. ඒතර සොම්නස් භාවයේ තියෙනවා. සොම්නස් භාවයේ තියෙනවා. එහේ. එතකොට ඔය හතරටම සොම්නස් භාවයේ තියෙනවා. එහෙම. ඉතින් ඇත්තටම අපි ඊතුරු හතර විතර කරන්න අවශ්‍ය නැහැ. දැන් සොම්නස් භාවයේ අඩුවක් වෙන්නේ නැද්ද? මේකේ විපාකේ මෙන්න මෙහෙමයි කියලා
දන්නවනම් ඔව් දැන් සාන්ත මෙහෙමයි. දැන් දිට්ටිගත විප්‍රයුක්ත නම් අපි හන්නේ සොම්නස් භාවය ඇති නැත්තම් ඒක වෙන්නේ නැහැනේ. සතුටින් එක කරන. නමුත් ඒ සතුටත් නිකන් අකමැති කැමැති අකමැති වගේ ස්වභාවයක් එන්නේ නැද්ද අපේ හන්නේ? ඇත්තට සාන්ත ඒක මතු කරපිකත් හොඳයි. දැන් මේ උතන සෝමනස්ස සහගත කියන එක ස්වාමීන් වහන්සේ දැන් උපේක්ඛා සහගත සිත් හතරත් ওই විදිහමනේ. එහෙමයි. එතකොට දැන් මේ සෝමනස්ස සහගත උපේක්ඛා සහගත කියන එක අපිට අපි දැන් අර අපි බොහොම සතුටෙන් කියලා ගත්තට සතුට තමයි. ඇත්තටම සාන්ත එතන සාමාන්‍ය පුජ්‍යලයෝ ගත්තාම ප්‍රകൃතියෙම සෝමනස්ස මිනිස්සු ඉන්නවා. එහෙමයි. සමහර මිනිස්සු ඉන්න මොන දේ ලැබුණත් නිකන් ඔහේ දෙපැත්තරම නෑ අර. කියන්නේ උපේක්ෂාවෙන් ඉන්න අය ඉන්නවනේ. එහෙමයි. ඒ කියන්නේ යමක් ලැබුණා වැඩි කැමැත්තකුත් නෑ අකමැත්තකුත්. ඔව් ඒකට ප්‍රകൃතියෙම උපතින්ම දැන් සමහරු බලන්න සිනහා මුස මොණින් හැම වෙලේම hina වෙලා ඉන්නවා. එහෙමයි. සමහර මිනිස්සුන්ට මහා මොනවා තිබුණත් hinaවක් දකින්න එහෙම බෑනේ. එතකොට ඒ මොකද සාන්ත අර ඒ අයගේ උප්පත්තිය. එතකොට මේ සිත් වලට මෙතන කියන්නේ ඇත්තටම අර ඒ ප්‍රകൃතිය කියන්නේ. එතකොට උපේක්ෂාව කියලා කිව්වහම සමහරුන්ට එහෙම හිනාවක් ඇත්තෙත් නෑ තරහක් ඇත්තෙත් නෑ. නිකන් මොන වගේ අවස්ථාවක්ද අපි හඳුනන. සමහර වෙලාවට කිව්වොත් මේ නිකන් හිරි වැටිලා වගේ ඉන්න අවස්ථාවක්ද? නෑ තාත එතන දැන් ඇත්තටම අර ලොකු ඇලීමකුත් නෑ ගැටීමකුත් නෑනේ. මධ්‍යස්ථයි. ඇයි එහෙම වෙන්නේ අපි හන්නේ? ඇලීමකුත් නැත්නම් අවබෝධයෙන් වෙන්නේ එකක්ද? ඒක නැත්තම් නෑ අවබෝධයෙන් ඒක සාමාන්‍යයෙන් ස්වභාවයද අවබෝධය වෙන උපේක්ෂාව වෙනම එකක්. එහෙනම් විදර්ශනාවට කරන උපේක්ෂාව ඒක ඇත්තටම හරි වටිනා එකක්. දැන් මේක දැන් සාන්ත මෙතන මේක මේ මෝහ මූලික උපේක්ෂාව. අන්න හරි. දැන් මේකෙන් වෙන්නෙම දැන් අපි හිතමු දැන් ඇලීම නිසා ලෝභය ඇති වෙනවා. අපි කැමති දේවල් දකින්න ලෝභය. එහෙමයි. ඊළඟට අපි අකමැති දේවල් නිසා ගැටීම, ද්වේෂය. ඊළඟට සාන්ත මේ මධ්‍යස්ථතාවය නිසා ඇත්තටම දැන් සමහරු හිතනවා මේ මධ්‍යස්ථකම නිකන් ධර්මයේ තුල පිහිටන් නැතුව මධ්‍යස්ථව ඉන්නවා කියන්නේ එතන තින්නේ තනිකරම අවිද්‍යාව. අවිද්‍යාව. එතන මෝහය වැඩි එතන. එහෙමයි. දැන් මෝහසිත දැන් සිත් වශයෙන් තියෙනකොට මෝහසිත දෙක පෙන්වන්නම උපේක්ඛා සහගත. එහෙමයි. දැන් සෝමනස්ස දැන් ලෝභසිත සෝමනස්ස උපේක්ෂා පෙන්වනවා. නමුත් මේ මෝහසිත පෙන්වන්නේ කෙලෙම උපේක්ෂා සහගතයි. එතකොට දැන් ලෝභසිත 8න් 4 තුලත් උපේක්ඛාව තියෙනවා. ඒ කියන්නේ මෝහය සම්බන්ධයි කියන එක එතන මෝහය අතර ඒ අයගේ ඒ ජීවිතවල ඒ මධ්‍යස්ථ ස්වභාවය එතන ගන්න අපිට පෙන්වන්න කොහොමද උදාහරණයක් ගන්න අපි හඳුනේ උපේක්ඛා සහගත දිට්ඨිගත සම්පයුක්ත අසංඛාරික සිත කියලා කිව්වොත් මොන වගේ අවස්ථාවකදී කෙනෙකුට ඇති වෙන්න පුළුවන්ද? ඔව් දැන් ඇත්තටම සාන්ත මෙහෙමයි. එතන අපි ගන්න ඕන දැන් සමහර පුජ්‍යලයෝ ඉන්නවා ඒ අයගේ සෝමනස්සේ හරි අඩුයි. එහෙම මිනිස්සු ඉන්නවනේ දැන් හරි සතුටෙන් ඉන්නවා පේන්නේ නැහැ. එහෙමයි. ඉතින් ඊළඟට මහා තරහින් කරන කියන හිතන දෙයක් එහෙම සතුටින් කරන බවක් පේන්නේ නැහැ. එතකොට එයා ප්‍රകൃතියෙන්ම ඒ උප්පත්තියෙන් මාපු දෙයක් එයාගේ උපේක්ෂාව. එහෙම. ඒක නැතු අර මේ අපි අවබෝධයෙන් ඇති කරගන්න උපේක්ෂාව නෙවෙයි. හරි. ඒක තමයි අපි තේරුම් ගන්න ඕනේ. මේ අවබෝධයෙන් ඇති කරගන්න උපේක්ෂාව නෙවෙයි. සාමාන්‍ය පුජ්‍යලයා ප්‍රകൃතියෙන්ම දැන් සමහර අපේ වැඩිහිටියෝ ඉන්නවා. අපේ සමහර බෙහෙම කියනකොට මතක් වෙන එක පුජ්‍යලෝ. ඇත්තට ඒගොල්ලෝ මේ ප්‍රകൃතියෙන්ම නිකන් එහෙම උපේක්ෂාවෙන් ඉන්න අය. එහෙමයි. එතකොට ඒ අයටත් හැබැයි උපේක්ෂාවෙන් හිටියා කියලා නෑ. අර විදිහේ දිට්ඨිගත සම්පයුක්ත කියන්නේ මේ හොරකමක් කරන්න දුනම ආයක කිසි ප්‍රශ්නයක් නැහැ කියලා තමන්ගේම කැමැත්තෙන් කරනකොට අර උපේක්ෂාව එච්චර බලපාන්නේ නැහැ. බලපාන්නේ එහෙමයි. එතකොට අර අතර බලපාන්නේ අතරම දිට්ඨිගත සම්පයුක්ත විප්‍රයුක්ත ඒක තමයි විශේෂයෙන්ම තීරණාත්මකම සාධකේ. කුසල් සිත. ඒ දිට්ඨිගත සම්පයුක්ත විප්‍රයුක්ත කියන එකෙන් තමයි මෝහය තියෙනවද නැද්ද කියලා තේරෙන්නේ. අන්න හරි සාමාන්‍ය. අර දෙක සාමාන්‍ය මිනිස්සුන්ගේ ප්‍රകൃතිය. සමහරු සෝමනස්යෙන් ඉන්න සමහරු මේ උපේක්ෂාවෙන්. එහෙමයි. අපේ දැන් උතන දැන් අකුසල් සිත්වලම දිට්ඨිගත සම්පයුක්ත දිට්ඨිගත විප්‍රයුක්ත කියන වචන දෙක තියෙනවා. එතකොට දිට්ඨිගත සම්පයුක්ත භාවය දිට්ඨිගත විප්‍රයුක්ත භාවයට වැඩිය බරපතලයි නේද? ඒ කියන්නේ අකුසලයේ වැඩි. අකුසලයේ වැඩි. දැන් අපි ඔක හොඳට තේරුම් ගත්තා. මොහේ වැඩි එතන. මොහේ වැඩි. දැන් අපි කුසල් සිත ගන්නකො. එහෙමයි. කුසල් සිතේ තියෙන ඥාන සම්පයුක්ත. එහෙමයි. දැන් සෝමනස් සහගත ඥාන සම්පයුක්ත අසංකාරික සංකාරය. එහෙමයි. ඊළඟට ඥාන විප්‍රයුක්ත. අන්න බලන්න. එතකොට දැන් එතන ඥාන සම්පයුක්තය කියලා කියන්නේ ඇත්තටම කර්මය කර්මඵලයේ හොඳට
එයා දන්නවා ඊළඟට සම්මා දිට්ඨිය හොඳට තියෙනවා. ඒ කුසලයේ කරනකොට හොඳට අලෝභ ආදේශ සමෝහ කියන කුසල මූලයන්ගෙන් අර ත්‍රි හේතු කුෂ්ඨව මේ කුසලයේ එයාට සම්පූර්ණ කරගන්න හැකියාව තියෙනවා. එහෙමයි. එතන සාත ඥානය හොඳට තියෙනවා. තියෙනවා. ඒසර අපි සමහර දැන් අපි ගත්තාම සමහර අය අද පින්කම් කරනවා ඥානය නැහැ. දැන් සමහරු කියනවා ඉතින් කටිම මට නම් ওই පින් ඕනේ නැහැ හඳුන්නේ මට හරි සතුටුයි. අර එහෙම දැන් දන්සල් දෙනවා. දැන් ළමයි දන්සල් දෙන්නේ. එහෙමයි. දන්සල් දෙන්න කාලේට පුදුම සතුටකින් දෙනවා. නමුත් ඒගොල්ලෝ කර්මඵල විශ්වාසයක් නැහැ. සමහරු කියන්නේ මේ අපි දන්සල් දෙන්නේ ජොලියට. එහෙම කියනවා. එහෙමයි. ඔව් එහෙම කියලා කියන්නේ. එතකොට දැන් බලන්න සතුටට දන් දෙනවා. එතකොට එතන ඥානය දෙන්නේ නැහැ. එහෙමයි. සෝමනස්සයක් තියෙනවා ඥාන විප්‍රයුක්තයි. එහෙමනම් අපි පින්කමක් කරනකොට ඥානය යෙදෙනකොට ඒ පින්කම ගාම්භීරයි. ඥානය යෙදෙන්නේ නැත්නම් ඒ පින්කම ගාම්භීර නැහැ. හැබැයි ඒකේ විපාකයක් තියෙනවා. ඒ වගේම තමයි මෙහෙම හිතන්න පුළුවන්ද? ඥාන සම්පයුක්ත නම් නිවනට උපකාර වෙනවා. ඥාන විප්‍රයුක්ත භාවය නිකන් සසර සුවපත් කරගන්න උපකාර වෙනවා කියලා. ඔව් ඇත්තටම දැන් දන්සල් දීම ඥාන විප්‍රයුක්තයි කියලා කිව්වහම එකෙන් කිසිම ආනිසංශයක් ලැබෙන්නේ නැහැ කියලා අපිට ආනිසංශයක් ලැබෙනවා පැහැදිලිවම දැන් ඥාන විප්‍රයුක්ත අකුසලයෙන් දිට්ඨිගත විප්‍රයුක්ත අකුසලයෙන් ස්වාමීන් වහන්සේ විපාකයක් තියෙනවානේ. ඇත්තටම දැන් ඥාන විප්‍රයුක්තව කුසල් කිරීම තුළ ඉතින් භවභෝග සම්පත් ලැබෙනවා. එහෙමයි. ඉතින් ඇත්තටම අර නමුත් ඒක නියම විදිහට පිරිසුදුව ඒක නිවන ඉලක්ක කරගෙන කරනවා නම් ඥාන සම්පයුක්තව කරනවා. පැහැදිලිවම සාත නිවන ඉලක්ක කරගෙන කරනවා නේ ඥාන සම්පයුක්තයි කොහොමද? එහෙමයි. නමුත් දැන් අර මේ සම්මාදිට්ඨිය නැතුව ඇත්තටම දැන් ගොඩක් අය ස්වාමීන් වහන්සේ දැන් මේ දැන් හොඳට අපිට තේරෙනවා. මෙතන එහෙම නැත්නම් ওই ඥාන සම්පයුක්ත ඥාන විප්‍රයුක්ත කියන එක අපිට මෙහෙම ගන්න පුළුවන්ද? ඥාන සම්පයුක්ත කියලා කියන්නේ ලෝකෝත්තර සම්මාදිට්ඨිය. ඥාන විප්‍රයුක්ත කියලා කියන්නේ ලෞකික සම්මාදිට්ඨිය යුක්ත කරනවා කියලා. එහෙමම ගන්න තමාරු සාන්ත. මොකද හේතුව මේ අර ලෞකික පැත්තත් අරක දැන් අපි ත්‍රි හේතුක උත්කෘෂ්ඨ කුසලය සම්පූර්ණ වෙනවා කියලා කියන්නේ කෙලින්ම අලෝභ ආදී සමෝහ කියන ඒ කුසල මූලයන්ගෙන් පිරිච්ච කුසලයනේ. එහෙමයි. එතකොට සාන්ත ඒක ලෞකික වශයෙන්ම හොඳ විපාකයක් ලැබෙනවා. හැබැයි ඒක ලෝකෝත්තර පැත්තට වැඩි බර වැඩි. දැන් ඒ ත්‍රි හේතුක උත්කෘෂ්ඨ කුසලය තුළින් ඒ ප්‍රතිසන්දිය ලබන කෙනා නේද මේ නිවන් දකින්නත් සුදුසුකම් ඒ භවයේ තුළ නිවන් දකින්නත් සුදුසුකම්. පැහැදිලිවම සාන්නස මේ මොකද ත්‍රි හේතුක ප්‍රතිසන්දියක් නැතුව කෙනෙකුට නිවන් දකින්න අමාරුයි කියලා ධර්මයේ සඳහන් වෙනවා. අපි හන්ද දැන් අපි මේ කුසලයේ පැත්තට කතා කළොත් ලබන සතියේ අපිට සාකච්ඡා කරන්න මාතෘකාවේ කරුණු ඉතුරු වෙන්නේ නැහැ. අපි දැන් ආපහු මේ හාන භාගීය ධර්ම හැටියට ගැනෙන අකුසල් ගැන කතා කළේ. ඒ අකුසලේ ලෝභයේ මුල් වෙලා ඇතිවෙන සිත් 8ක් තියෙනවා. ඒ සිත් 8න් පුද්ගලයාගේ මෙලොව පරලොව ජීවිත පරිහානියට පත් වෙන හැටි තමයි අපි මේ තාක් දුරට සාකච්ඡා කළේ. අපි හන් ද්වේෂයේ මුල් වෙලා කතරම් සිත් පවතිනවද? මෝහයේ මුල් වෙලා කතරම් සිත් පවතිනවද කියලා ඒ සිත් මොනවද කියන එකත් පැහැදිලි කරගමු. ඔය ඇත්තටම සාන්ත දැන් ද්වේෂය ඉතින් ක්‍රෝධය කියලා කියනවා. ඉතින් අපි ව්‍යාපාදය කියලා කියනවා. ඇත්තට මේක අපි තේරුම් ගත්තොත් මේ ගැටීම. එහෙමයි. පටිඝය. ව්‍යාපජ්ජති විනස්සති තේතේන චිත්තං කියන විග්‍රහයෙන් තේරෙනවා. යමක් හේතු කරගෙන සිත විකෘතියට විනාශයට පත් වෙනවා. ඒකට තමයි ව්‍යාපාදය කියලා කියන්නේ. පටිඝය කියලා කියන්නේ. එතකොට සාන්ත ඇත්තට මේ පටිඝය කියන එකත් අපි සිත් වශයෙන් ගත්තොත් මේ ලෝකේ අපිට මොන දෙයකට කේන්ති ගත්තත් එහෙමයි. දැන් අපි දැන් කේන්තිය විතරක් නෙවෙයි. අපි මේක විශේෂයෙන්ම තේරුම් ගන්න ඕන අපිට ඒ ක්‍රෝධ කරනවා වගේම අපි ශෝක කරනවා. එහෙම. ඊළඟට අපි අඬනවා. ඊළඟට පිළිකුල් කරනවා. චී කියලා අර පිළිකුල් භාවනාව නෙවෙයි. අර දේශයෙන් අපි පිළිකුල් කරන්නේ. අන්න ඒවා. මේ හැම දෙයක්ම ස්වාමීන් වහන්සේ සිද්ධවන්නේ සිත් දෙකකින්. එහෙම. ඒ සිත් දෙක තමයි දෝමනස්ස සහගත පටිඝ සම්පයුක්ත අසංකාරික සිත, දෝමනස්ස සහගත පටිඝ සම්පයුක්ත සසංකාරික සිත. එහෙමයි. දැන් අපිට තේරෙනවා ලෝභය මුල් කරගත්තාම එක තැනක 4ක් සෝමනස්ස සහගත වෙලා තියෙනවා, 4ක් උපේක්ඛා සහගත වෙලා තියෙනවා. හැබැයි ද්වේෂය මුල් කරගත්ත තැන සෝමනස්සයක් උපේක්ඛාවක් නෑ. එතන තියෙන්නේ දෝමනස්සයක් කියන එක. දොම්නසක් කියන්නේ මානසිකව ඇති කරගන්න ගැටීම් නේද? ගැටීම් පැහැදිලිවම සාන්ත. එතකොට ඒ දෝමනස්ස සහගත භාවයෙන් යුක්ත මේ පටිඝ සම්පයුක්ත සිත් මොන වගේ අවස්ථාවකද ඇති වෙන්නේ? ඔව් දැන් සාන්ත මේ සිත් දෙක අපි සාමාන්‍යයෙන් ගත්තොත් ඇති වෙන අවස්ථා. ඒක දෛනික ජීවිතේ ගොඩක් ඇති වෙන්න පුළුවන්. අපි හඳුනන උදාහරණයක් කියන්න පුළුවන්. ඇත්තටම දැන් අපි හිතමු දැන් අපි දැන් මේ සම්බෝධි විහාරේ ඉඳලා එළියට යනවා. එහෙමයි.
එළියට යනකොට කවුරු හරි අපි හිතමු මහත්තයයි නෝනයි දෙන්නත් එක්ක යනවා. එහෙම. අපි හිතමුකෝ එතකොට යනකොට ඒගොල්ලෝ ඒ ජීවිතේ දකින්න අකමැතිම පුජ්‍යල ඉස්සරහට එනවා. එහෙම. එහෙම ඉන්නවනේ එක එක මිනිස්සුන්ට. එතකොට දැන් බලන්න සාන්ත මේගොල්ලන්ට අරයා දැක්ක ගමන් දෝමනස්යක් ආවා. ඉතින් සෝමනස්යක් එන්නේ නැහැ නේ අකමැති මිනිස්සුත් දැක්කාම. එහෙම. ඊළඟට උපේක්ෂාවකුත් නැහැ. ඔන්න හිතේ දෝමනස්යක් ආවා. එන්න හේතුව මොකද්ද? පටික සම්පයුක්ත ගැටෙන අරමුණක් හම්බුණා. හම්බුණා. අකමැති අරමුණ. අකමැති අරමුණක් හම්බුණා. එහෙම. අර හම්බිච්ච ගමම්ම ආයේ කතා දෙකක් නැහැ. එක පාරම කේන්ති ගියා. එහෙම. අන්න පළවෙනි හිත. දෝමනස්ස සහගතයි පටික සම්පයුක්ත ගැටෙන අරමුණක් හම්බුණා. එක පාරම කේන්ති ගියා. එතන තියෙන දසංකාරික සසංකාරික. ඒක සසංකාරිකක් ඒක අසංකාරික තමයි එක පාරම කේන්ති ගියේ. එක සැරේ. එහෙම. අපි හිතමු දැන් ඔන්න නෝනයි මහත්තයා දෙන්න මෙතන ඉඳලා යනවා. එහෙම. යනකොට දැන් ඔන්න එනවා අර විදිහම තරහකාරයෙක් තමන් අකමැති කෙනෙක්. ඉතින් මහත්තයා හිත පාලනය කරන බිම් බලාගෙන යනකොට නෝනා කියන ඔහොම බලාගෙන යන්න එපා. ඔහොම අන්නේ නෝ කියලා මතක් කරපන්. පොහොර දානවා. දැන් ඇත්තට මට නම් හිතෙන්නේ දැන් ඔය ගොඩක් කේන්ති යන්නේ ගොඩක් අපේ මහත්තුරුන්ට එහෙම. එහෙමයි. ඔය ගෙවල් වලින් දාන පොහොර. දැන් ඒක හොඳට තේරෙනවා. දැන් නෝනලා තරහවි ඉඳන් ඔය ප්‍රකාශ නෑ මම කියන්නේ නෝනලා විතරක් නෙවෙයි සමහරවිට මහත්තුරුත් දාන්න පුළුවන්. එහෙමයි. ඒ කියන්නේ නෝනා මහත්තේට සසංකාරික වෙනවා මහත්තේ නෝනට සසංකාරික. එහෙම වෙන්නත් පුළුවන්. ඉතින් ඒක අර මම මේක ඇත්තටම උපමාවක් හැටියට කිව්වේ. එහෙමයි. එතකොට දැන් අපි හිතමු දැන් මේ දෙන්නත් එක්ක යනකොට දැන් අරයා මහත්තයා මේ ක්‍රෝධය පාලනය කරගෙන ගියත් නෝනා කියන ඔහම ගියොත් නිවටෙක් වගේ හිතයි. ඔන්න ඔයාට මතක නැද්ද කරපුවා කියලා අර කරපු වැරදි අර අක්කොච්චි මං අවදි මං කියලා අර ඇත්තටම අර කරපු කියපු දේවල් මතක් කරලා දෙනවා. මතක් කර දෙනවා. එහෙම. එතකොට අරයාගේ ද්වේෂය විශ්සෙනවා. වැඩි වෙනවා. එතකොට අන්න ඔය සිද්දකෙන් තමයි සුවන්නන්ත හොඳටම මතක තියාගන්න ඕන. අපි හැමෝටම කේන්තියන්නේ ඔය සිද්දකෙන්. එහෙම. ඊළඟට අපි හැම කෙනෙක්ම අඬන්නේ ඔය සිද්දකෙන්. එහෙම. දැන් අපි දැන් සමහරලාට මිනිස්සු හිතනවා මේ අඬනවා කියන්නේ නිකන් මේ අනේ පව් කරුණාවන්ත භාවයක් වගේ කියලා. නමුත් ඇත්තටම අඬන්නේ අර බණසන්ත දෝමනස්ස සහගත. එතන දුකෙන් යඬන්නේ. තමන් කැමති දේ නොලැබී යාම තුළ ඇති වෙන පටිඝය. දැන් බලන්න දැන් වෙලා තියෙන්නේ තමන් අකමැති දෙයක් වෙලා තියෙනවා. දැන් තමන් කැමති පුද්ගලෙක් මැරිලා තියෙනවා. එහෙමයි. අන්න ගැටෙන අරමුණක් හම්බුණා. අන්නක මේ එයාගේ කැමැත්ත තියෙන එයා ගොඩාක් කල් ජීවත් වෙනවා දකින්න. නමුත් ඒ කැමැත්තට පිටුපාල එයා ඉක්මනින් මැරෙනකොට අකමැති දේ වුණා. එතකොට පටිඝ අරමුණක්. පටිඝ දැන් එතකොට සාන්ත හොඳට මතක තියාගන්න ඕනේ අපි කවුරු හරි අඬන්නේ ඒකාන්තයෙන්ම දෝමනස්ස හිතකින්මයි ද්වේෂ හිතකින්මයි. එහෙමයි. ඊළඟට තව විශේෂ දෙයක් තියෙනවා සාන්ත ශෝක කරනවා. එහෙම. අනේ මට මේක වුණා අරක වුණා කියලා ශෝක කරනවානේ. දැන් අපි හිතමු දැන් ඒකෙදි අපි විශේෂයෙන් දැනගන්න ශෝක කිරීමේදී දැන් සාන්ත දැන් අපි හිතමු මෙහෙම දෙයක් ඔන්න දැන් අපි දැන් මේ පන්සලේ ඉඳලාම යනවා. එහෙම. පන්සලට යනකොට අපි සෙරප්පු දෙක ගලවනවානේ. එහෙම. සෙරප්පු දෙක ගලවලා එනකොට අනේ මේ බණ අහලා යනකොට සෙරප්පු දෙක නැහැ. එතකොට ශෝකයක් ඇති වෙනවනේ අනේ මගේ සෙරප්පු දෙක කියලා. තමන් සන්තක දේ තමන්ගේ ගිලිහියා. ගැටෙන අරමුණක් ඒත් හම්බෙලා තියෙනවා. ඔතනම දැන් සාන්තෝක හොඳටම තේරුම් ගන්න පුළුවන්. අපි බණ ඉවර වෙලා යනකොට සෙරප්පු දෙක හොරෙක් ගන්නවා දකින්න. එහෙම. එතන ඇති වෙන්නේ ශෝකේද පටිඝේද? තරහ නැති වෙන්නේ. එහෙම. එතකොට පුජ්‍යලයා දැක්කොත් තරහා දැක්කේ නැත්තම් ශෝකය. ශෝකය. එහෙම. එතකොට දැන් ඔතන තමයි අපිට ඒක තේරුම් ගන්න තියෙන හොඳම අවස්ථාව. දැන් දැක්කොත් එහම අන්න හොරෙක් කියලා හොරත් එක්ක ගැටෙනවා. දැන් ගැටෙන්න කෙනෙක් නැහැනේ. ගැටෙන්න කෙනෙක් නැතුණාම ශෝක කරනවා. එහෙම. ගැටෙන්න හේතුවක් තියෙනවා. මේ කියන්නේ ඒ තමයි තමන්ගේ සෙරෙප්පු දෙක අහිමි වීම. ඒක අහිමි කළ කෙනා නොදකින නිසා ගැටෙන්නේ නැහැ. ඒ තුල ශෝකය ඇති කරගන්න මානසිකව තමන් කම්පා වෙනවා. අන්න හරි. දැන් කෙනෙක් මැරුණමත් එහෙම නිසා දැන් මාරයා අපි හිතමු මාරයාගේ මරණය සිද්ධ කරන්නේ කියලා. මාරයා අපට නිතර දෙවිලි හම්බ වෙනවා අපිත් එක්ක මේ මනුස්සයත් එක්ක මොකක් එක්ක හරි ගැටෙන්න යනවා. එහෙමයි. මාරයාත් එක්ක ගැටෙන්න බැරි හින්දා අපි යනවා ශෝක වෙනවා. එහෙමයි. ඒතර කෙනෙක් මේ පුජ්‍යලයා ඉන්නවා නම් අපි ගැටෙනවා නැත්නම් අපි ශෝක කරනවා. එහෙමයි. ওই විදිහට දැන් පටිඝය ව්‍යාපාදයේ මුල් කරගෙන කෙනෙක් හානියටපත් වෙන්න පුළුවන් අධ්‍යාත්මික වශයෙන්, බාහිර භෞතික වශයෙන්. බුදුහාඳුරු දේශනා කළේ කුද්ධෝ අත්හං නජානාති කුද්ධෝ ධම්මන්න පස්සති. කේන්තිගේ එක්කෙනාට කල යුත්ත හල යුත්ත තේරෙන්නේ නැහැ. ඒ නිසා හිතට එන ඔක්කොම ද්වේෂසහගත අරමුණු සිතෙන් කයින් වචනෙන් ක්‍රියාත්මක කළා. එයා මෙලොවදීම මහ විශාල අර්බුද සමූහයක් ඇති කරගෙන මෙලොවදීම දුකටපත් වෙනවා, පිරිහෙනවා. මෙලොවදී පිරිහෙන විතරක් නෙවෙයි ද්වේෂ සහගතව එයාගේ මරණයේදී චුතිසිත සැකසුනොත් අනිවාර්යයෙන්ම මරණින් පස්සේ දුගතියට යන්නත් සිද්ධ වෙනවා. ඒකයි හාන භාගීය ධර්ම කියන්නේ. ඊට පස්සේ අපි හාන අවසාන වශයෙන් අපි තාම කාල සීමාව ඊටාම කෙටි නිසා මේ මෝහය මුල් කරගත්ත සිත දෙකක් හඳුන්වා ගන්නවා.
ඔය ඇත්තටම සිත් දෙක වශයෙන් අපි තාම කෙටියෙන් මතක් කරමු ස්වාමීන් වහන්සේ උපේක්ඛා සහගත උද්දච්ච සම්පයුක්ත සිත ඊළඟට උපේක්ඛා සහගත විචිකිච්ඡා සම්පයුක්ත සිත. එහෙමයි. ඒ අතර මේක උපේක්ඛා සහගතයි. මොකද අර ඇලීමටත් නැහැ, ගැටීමටත් නැහැ. එහෙමයි. එතකොට සාන්ත උද්දච්ච කියලා කියන්නේ ඇත්තටම අර නොසන්සුන්කම සහ පසුතැවීම. දැන් එතන මෙතන උද්දච්ච විතරයි තියෙන්නේ. එහෙමයි. ඒතර පසුතැවීමද මොකද නොසන්සුන්කම තියෙනවා නේද? එතන පසුතැවීමක් තියෙනවා. එහෙමයි. එතකොට දැන් ඒ සිත් වශයෙන් එතන උද්දච්ච කියන්නේ නොසන්සුන්තාවය නිසා එයාගේ එතන පහළ වෙන්නේ අර මෝහය. මෝහය නිසා සංසිතින් අර නොසන්සුන් වෙන්නේ. එහෙමයි. කලබල වෙන්නේ. ඊළඟට දැන් සැකේ තියෙන කොටත් එතනත් ඒකාන්තයෙන්ම මෝහය නිසාම තමයි ධර්මයේ දන්නේ. දැන් සැකේ ඇති වෙනකොටත් ඉතින් උද්දච්චය තමයි නේද? එතන සැක කරන එකනා ඊට පස්සේ මනසින් හිතා කලබල වෙනවනේ. කලබල වෙනවනේ. එහෙමයි. එතකොට සාත දැන් අපි දැන් ඊටම කාලයේ සීමිත නිසා අපි මතක් කරොත් දැන් මේ මෝහය කියලා කියන්නේ දැන් අපි අර මුලින් කිව්වා වගේ සෑම රාගයකටම නැත්නම් ලෝභයකටම ඒකාන්තයෙන් මෝහය තමයි ප්‍රධාන කාර්යභාරය කරන්නේ. මෝහය නිසා තමයි එයා අනවශ්‍ය දේ ඇලෙන්නේ. මෝහය නිසා තමයි රාගයෙන් බැඳෙන්නේ, ද්වේෂයෙන් ගැටෙන්නේ මෝහය නිසා. එතකොට දැන් සාමාන්‍ය අපි මේ ලෝකේ ගත්තාම දැන් බලන්න මෝහය නිසා කොටින්ම කිව්වොත් හැම විපත්තියක්ම දැන් බලන්න කෙනෙක් සාමාන්‍යයෙන් මේ උපදින්න හරි කැමති. දැන් මේ ඉපදීම කියලා කියන්නේ පුදුම විදිහේ මහා ජරමර ගොඩක්නේ. එහෙමයි. නමුත් සානස උපදින්න කැමති මෝහය නිසා. අයියෝ උපදින්න නැත්නම් වැඩක් තියනවාද කියලා. එහෙමයි. ඒතර බලන්න දැන් එයාට දැන් මේ සසර නවතිනවා කියන එක දුකක්. එහෙමයි. සසර ගමන යනවා කියන එක සැපක්. ඒ මෝහයේ ස්වභාවය. ඒක තමයි හාන භාගය කියලා කියන්නේ. පරිහානියට හේතුව. මෝහයෙන් කරන්නේ හැම වෙලෙම ඇත්ත ස්වභාවය නෙවෙයි පෙන්වන්නේ වෙනත් ස්වභාවයක්. ඒක හොඳටම ගත්තොත් දැන් අපි අනිත්‍ය දේ අපි හඳුනගන්නේම නිට්ටි හැටියට. එහෙමයි. ඊළඟට දුක් දේ අපි හඳුනගන්නේම සැප හැටියට. මම මගේ කියන වසඟේ පවත්තන්න බැරි අනාත්ම දේ අපි හඳුනගන්නේම ආත්ම හැටියට. එහෙමයි. ඊළඟට අසුබ දේ අපි හඳුනගන්නේම ස්වාමීනාන්ත සුබ හැටියට. එහෙමයි. ඒතර මේකම තමයි ඉතින් මෝහය අවිද්‍යාව කියලා කියන්නේ. ඒකට තමයි සංඥා විපල්ලාසය කියලා කියන්නේ. විකෘති වූ වරදවාගත් හඳුනා ගැනීම. ඒ මෝහයේ ස්වභාවය. ඒතර මෝහය මිත්‍යා දෘෂ්ටිකයි. මෝහය තියෙන කෙනා කර්මඵලයන් පිළිබඳව දන්නේ නැහැ. කර්මඵලයන්ට බය නැහැ. ඒ නිසා එයා මොකද කරන්නේ? බය නැතුව නරක දේවල් කරනවා. නරක දේවල් කරලා එයා මෙලොවත් පිරිහෙනවා, පරලොවත් පිරිහෙනවා. මෝහය තියෙන නිසා තමයි සිතින් කයින් වචනයෙන් දුරාචාරයට නැඹුරු වෙන්නේ. මෝහය මුල් කරගෙන රාගය ඇති කර ගන්නවා, ද්වේෂය ඇති කර ගන්නවා. මේ රාග ද්වේෂ මෝහ කියන අකුසල මූලයන් හාන භාගීය ධර්ම පිරිහෙන්නට හේතු වෙන ධර්ම හැටියට බුදුහාමුදුරුවෝ අවධාරණය කළේ නිසායි. ඒ නිසා මෙන්න මේ කියන අකුසල මූලයන්ගෙන් සිත මුදවාගෙන කටයුතු කරන්න ඔබ වෑයම් කරන්න ඕනේ. ඒට නිසි දහම පහළ වෙලා තියෙන වෙලාවේ මාර්ගෝපදේශන ලැබෙන වෙලාවේ ඒන් ඵල නෙලාගෙන හිත පිරිසිදු කරගෙන කටයුතු කරන්න අදිෂ්ඨාන කරගන්න. අදට නියමිත වේලාව අවසන් නිසා අපි ධම්මානුපස්සනා ධර්ම සාකච්ඡාව මෙතකින් સમાપ્ત කරනවා. මේ සඳහා සදැහැති දායකත්වයේ දරා කටයුතු කළේ ගම්පහ ඉහළ ඉඹුල්ගොඩ මුදිත නිවසේ පදිංචි ප්‍රේමනාත් හතරසිංහ මහත්මයා, ප්‍රේම සන්ධ්‍යා හතරසිංහ මහත්මිය සහ ඕෂධී ආර්ය වංශ මහත්මනිය කියන පින්තුන් ඒ පරලෝසපත් ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමේ බලාපොරොත්තු වෙනවා. ඒ ඇතන්ගේ නම් කලින් මම සඳහන් කළා. ඒ පරලෝසපත් සියලු ඥාතීහු ප්‍රේක්ෂක පින්නත් ඔබ හැම දිනාගේම ඥාතීහුද මේ පින් අනුමෝදන්ව සුවපත් වෙත්වා කියලා අපි සිතින් ප්‍රාර්ථනා කරනවා. සම්‍යක් දෘෂ්ටික දෙවියෝද පින් අනුමෝදන් වෙත්වා. දායකත්වයේ දරන පින්නතුන්ට ප්‍රේක්ෂක පින්නත් ඔබ හැම දිනාටම බෞද්ධ කාර්ය මණ්ඩලයේ හැමත මේ සාකච්ඡාව සඳහා අපට ප්‍රවාහන පහසුකම් සැලසපු මහත්මයාට ඒ වගේම විවිධාකාරයෙන් දායක වූ හැම දිනාට විශේෂයෙන්ම ලක්වැසි හැමත දෙවියන්ගේ ආශිර්වාදයේ සලසා දෙත්වා. නිදුක් නිරෝගී සුව සලසත්වා. අපේ රටට චිරස්ථායි බොහොම ස්ථාවර ආණ්ඩුවක් රජයක් ඉක්මනින්ම ලැබිලා මේ අර්බුද නිමා කර ගන්නට අවශ්‍ය කරන පසුබිම සකසන්ට දෙවියෝද ඉක්මනින්ම ආශිර්වාද හිමි කරත්වා කියලා අපි දෙවියන්ටත් පින් දෙනවා. මේ උතුම් කුසල් බලෙන් හැම දිනාටම මෙලව සුව වේවා, පරලොව සුව වේවා, උතුම් නිවන් සුවත් සැලසේවා කියලා ප්‍රාර්ථනා කරමින් ධම්මානුපස්සනා ධර්ම සාකච්ඡාවෙන් අදට සමුගන්නවා. තුනුරුවන් සතු අනන්ත ගුණ බල මහිමෙන් පින්නත ඔබ හැම දිනාටම සියලු ශාන්තිය වේවායි හිතසිතින් ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි. ධම්මානුපස්සනා එන්න ධර්මය දකින්න අවබෝධ කරගන්න.